හරි අයිබන් පුතාලා අද දවසේ අපිට කතා කරන්න තියෙන්නේ මේ නිෂ්පාදන න්‍යාය. එහෙම නැත්නම් ඕගොල්ලන්ගේ පිරිවැය පාඩමනේ නිෂ්පාදන න්‍යාය නැත්නම් පිරිවැය පාඩම. හරි මේකේ කොටස් තුනකින් අපි කතා කරන්න ලෑස්ති වෙලා ඉන්නවා. එකක් තමයි මේ අර කෙටි කාලීන දිගු කාලීන පිරිවැය සහ පළදාවේ හැසිරීම සම්බන්ධව කොටස් ටික. ඊට පස්සේ වෙළඳපොළ ව්‍යුහ ටික සහ පූර්ණ තරංකාරී වෙළඳපොළක හැසිරීම කියන කොටස් ටික. ඒකෙදි අපි අද දවසේ කතා කරන්නේ ඔයාලගේ ටිකක් අමාරුයි කියලා කියන සංකීර්ණයි කියලා කියන කොටසක් තමයි මේ අර පළදාව සහ පිරිවැය කෙටි කාලීන දිගු කාලීන පළදාව සහ පිරිවැය සම්බන්ධ කොටස් ටික. ඉතින් ඒක අපි පැය දෙකක් අරගෙන ටට්ටක් ගාලා සාරාංශ කරන්න තමයි යන්නේ. හරි එතකොට මේ පාඩම මේක වගේ සිලබස් එකේ 4 වෙනි පාඩම සහ පේපර් එකෙත් 4 වෙනි ප්‍රශ්න විදිහට සෙකන්ඩ් පාර්ට් එක වට හම්බ වෙනවා. බලන්න මේ පාඩම යටතේ මේ කොටස යටතේ අපි කතා කරනවා නිෂ්පාදන ක්‍රියාවලිය, හරි යෙදවුම්, නිෂ්පාදන කාලය, නිෂ්පාදන ශ්‍රිතය, පළදාව, හීනවන පළදා න්‍යාය, ඊට පස්සේ දිගු කාලීන පළදාව, පරිමාණානුකූල පළ න්‍යාය, කෙටි කාලීන පිරිවැය, දිගු කාලීන පිරිවැය, ඍජු පිරිවැය සහ වක්‍ර පිරිවැය, ගිණුම් කරන සහ ආර්ථික ලාභ කියන කොටස් ටික අපිට අට්ටක් ගාලා සාරාංශ කරන්න යනවා. ඒතර මේක මේ සම්පූර්ණ ෆුල් ලෙසන් එකක් නෙමෙයි. අර අවශ්‍ය කොටස් ටික අපිට අට්ටක් ගාලා මතක් කරන් යන සාරාංශ ක්ලාස් එකක් තමයි මේක. හරි එතකොට මේක අපි ටට්ටක් ගාලා මතක් කරගෙන යනවා අපිට එක්සෑම් එකට ඕනි කරන වැදගත් පොයින්ට් එකත් එක්කම. හරි අපි පටන් ගමු පළවෙනිටම නිෂ්පාදන ක්‍රියාවලිය. හරි අපි නිෂ්පාදන ක්‍රියාවලියෙන් වැඩේ පටන් ගමු. හරි නිෂ්පාදන ක්‍රියාවලිය මෙන්න ඔයා දන්නවා. හරි ඔයා දන්නවා නිෂ්පාදන ක්‍රියාවලිය. ඔයා අහලා තියෙන එකක් මේක. හරි නිෂ්පාදන ක්‍රියාවලිය මොකක්ද මේ නිෂ්පාදන ක්‍රියාවලිය කියන්නේ? නිෂ්පාදන ක්‍රියාවලිය මේකෙදි අපිට හම්බ වෙනවා මෙන්න මෙයා. බලන්න යෙදවුම් ඉන්නවා. හරි යෙදවුම් ඉන්නවා. යෙදවුම් මොකද වෙන්නේ? ක්‍රියාවලිය ඔස්සේ යෙදවුම් ක්‍රියාවලිය ඔස්සේ මොනව බවට පත් වෙනවද? නිමැවුම බවට පත් වෙනවා. නිමැවුම බවට පත් වෙනවා. මේ නිමැවුමට තව සමාන පද කීපයක්ම තියෙනවා. හරි අපිට කියන්න පුළුවන් නිමැවුමට තව වචනයක් තමයි පළදාව කියලා කියන්න පුළුවන්. හරි එහෙම නැත්නම් අපිට මෙයාට කියන්න පුළුවන් නිෂ්පාදිතය කියලා. හරි නිමැවුම පළදාව නිෂ්පාදිතය මේ ඔක්කොම සමාන පද. හරිද? නිමැවුම පළදාව නිෂ්පාදිතය ඔක්කොම එකයි. සරලවම කියනවා නම් හිතන්නකෝ අපි මේ හදන්නේ පුටුවක් කියලා හිතන්නකෝ. හරි එතකොට පුටුව හදන නිෂ්පාදන ක්‍රියාවලියේ අපිට නිමැවුම වෙන්නේ පළදාව වෙන්නේ නිෂ්පාදිතය වෙන්නේ මෙන්න මේ පුටුව. ලී පුටුවක් කියලා හිතන්නකෝ. ඔන්න අපේ නිමැවුම. මේක තමයි අපේ නිමැවුම. ඒ කියන්නේ අනිවාර්යෙන් නිමැවුම වෙන්නේ භාණ්ඩයක් හෝ සේවාවක්. හරි නිමැවුම වෙන්නේ එක්ක භාණ්ඩයක් නැත්නම් සේවාවක්. එක්ක භාණ්ඩයක් නැත්නම් සේවාවක්. හරි එතකොට මෙන්න මේ ආයතනයක තියෙන යෙදවුම් ටික අපි උදාහරණයක් විදිහට මෙහෙම ගමුකෝ. දැන් ওই ලී පුටුව හදන්න ගන්නවානේ හිතන්නකෝ අපිට ලී ටික තියෙනවා. හරි ඊට පස්සේ ඇන ටික තියෙනවා. ඊට පස්සේ තීන්ත ටික තියෙනවා. ලී ඇන තීන්ත වගේ දේවල්. ඊට පස්සේ තව ශ්‍රමිකයෙක්ගේ අපිට ශ්‍රම කාලය ඕනේ. හරි ශ්‍රම කාලය ඕනේ. ඊට පස්සේ අපිට තව මේකට උපකරණ ඕනේ. හරි උපකරණ ඕනේ. ඊට පස්සේ තව යන්ත්‍ර ඕනේ අපිට මෙතෙන්ට. යන්ත්‍ර ඕනේ. හරි ඊට පස්සේ අපිට ඕනේ තව ගමුකෝ ගොඩනැගිල්ලක් ඕනේ කියලා හිතන්න. ගොඩනැගිල්ලක් වඩුමඩුවක් ඕනේ නේද? ගොඩනැගිල්ල ඊට පස්සේ අපි ගමු තව අපිට තව මොකද ඕනේ? විදුලිය ඕනේ. හරි මෙන්න මේ වගේ යෙදවුම් තියෙනවා. මෙන්න මේ යෙදවුම් ටික කිසියම් තාක්ෂණික ක්‍රමවේදයක් ඔස්සේ අපි නිමැවුම් බවට පත් කරගන්නවා. සරලම කතාව යෙදවුම් ටික අපි මොනවා බවට පත් කරගන්නවද? නිමැවුම් බවට. යෙදවුම් නිමැවුම් බවට පත් කරගන්නවා. මේ යෙදවුම් ටික නිමැවුම් බවට. මේ තියෙන යෙදවුම් ටික ලී පුටුව බවට. යෙදවුම් නිමැවුම් බවට පත් කරගන්නවා නම් අපි ඒකට කියනවා මොකක් කියලාද? නිෂ්පාදන ක්‍රියාවලිය. අපි ලස්සන වචනයක් අඩ් කරනවා මෙහෙම. යෙදවුම් කිසියම් තාක්ෂණික ක්‍රමවේදයක් ඔස්සේ යෙදවුම් කිසියම් තාක්ෂණික ක්‍රමවේදයක් ඔස්සේ නිමැවුම් බවට පත් කර ගැනීම නිෂ්පාදන ක්‍රියාවලිය. නිෂ්පාදන ක්‍රියාවලිය. ඒතර නිෂ්පාදන ක්‍රියාවලියට යොදන දේවල් ටික යෙදවුම්. නිෂ්පාදන ක්‍රියාවලියෙන් එළියට එන්නේ මොකක්ද? නිමැවුම හෙවත් පළදාව. එන යෙදවුම් ටික කිසියම් තාක්ෂණික ක්‍රමවේදයක් ඔස්සේ නිමැවුම් බවට පත් කර ගැනීම නිෂ්පාදන ක්‍රියාවලිය. හරිද? ඒතර මේ නිෂ්පාදන ක්‍රියාවලියට අපි යොදා ගන්නවානේ මෙන්න මේ යෙදවුම් ටික. දැන් බලන්න කතාව. හරිද? අන්න යෙදවුම් ටික මොනවද තියෙන්නේ? ලී තියෙනවා, ඇන තියෙනවා, තීන්ත තියෙනවා, ශ්‍රම කාලය, උපකරණ, යන්ත්‍ර, ගොඩනැගිල්ල, විදුලිය වගේ දේවල් තියෙනවා. මෙතන තියෙන යෙදවුම් අපිට පුළුවන් මෙන්න මේ විදිහට කොටස් දෙකකට බෙදන්න. මෙන්න බලන්න. හරිද? ඔය යෙදවුම් අපි බෙදනවා කොටස් දෙකකට.
එකක් තමයි අපිට හම්බෙනවා ස්ථාවර යෙදවුම්. හරි ස්ථාවර යෙදවුම්. අනිත් එක අපිට හම්බෙනවා විචල්්‍ය යෙදවුම්. ස්ථාවර යෙදවුම් සහ විචල්්‍ය යෙදවුම්. ස්ථාවරයි කියලා කියන්නේ ස්ථාවර කියලා කියන්නේ වෙනස් වෙන්නේ නැහැ කියන එක. ස්ථාවර වෙනස් වෙන්නේ නැහැ. විචල්්‍ය වෙනස් වෙනවා. මොකක්ද මේ ස්ථාවර විචල්්‍ය වෙනස් නොවන කියලා කියන්නේ? මේ බලන්නකෝ. දැන් මෙතන තියෙන මෙන්න මේ යෙදවුම් වලින් හරි මේ යෙදවුම් වලින් සමහරක් තියෙනවා අපි හදන පුටු ප්‍රමාණයත් සමග වෙනස් වෙනවා. හදන පුටු ප්‍රමාණයත් සමග මොකද වෙන්නේ? වෙනස් වෙනවා. උදාහරණයක් දැන් මෙහෙම හිතන්නකෝ. ලී ඇන තීන්ත ටික තියෙනවානේ. අපි හදන පුටු ප්‍රමාණය වැඩි වෙන්න ලී ඇන තීන්ත ටිකත් මොනවා වෙන්න ඕනේද? වැඩි වෙන්න ඕනේ. හරිද? ඊට පස්සේ පුටු හදන ප්‍රමාණය වැඩි වෙන්න ශ්‍රම කාලයත් වැඩි කරන්න ඕනේ. විදුලිය ගන්නකො. හදන පුටු ප්‍රමාණය වැඩි වෙන්න පාවිච්චි කරන විදුලියත් මොකද වෙන්නේ? වැඩි කරන්න වෙනවා. පැහැදිලිද? අන්න හදන ඒකක ගානත් එක්ක නිමවුමත් එක්ක ඒ යෙදවුම් මොනවා වෙනවද? වෙනස් වෙනවා. හැබැයි මෙන්න මේ උපකරණ යන්ත්‍ර ගොඩනැගිලි වගේ දේවල් තියෙන්නේ. ඒවා හදන ඒකක ප්‍රමාණයත් එක්ක නිමවුමත් එක්ක මොනවා වෙන්නේ නැද්ද? වෙනස් වෙන්නේ නැහැ. පුටු දෙක තුනක් හැදුවා කියලා ගොඩනැගිලි දෙක තුනක් ඕනේ නැහනේ. යන්ත්‍ර දෙක තුනක් ඕනේ නැහනේ. පුටු 100ක් හැදුවත් එක යන්ත්‍රෙම තමයි. එක ගොඩනැගිල්ලම තමයි. පැහැදිලිද? ඒතර සමහර යෙදවුම් තියෙනවා හදන ඒකක ගානත් එක්ක වෙනස් වෙනවා. සමහර යෙදවුම් තියෙනවා හදන ඒකක ගානත් එක්ක වෙනස් වෙන්නේ නැහැ. එහෙනම් ඔන්න යෙදවුම් කොටස් දෙකයි. ස්ථාවර යෙදවුම්. අපි ලස්සන වචනයක් කියනවා මෙන්න මෙහෙම ස්ථාවර යෙදවුම් වලට මේ බලන්න. හරි නිමවුම සමග වෙනස් නොවන යෙදවුම්. නිමවුම සමග වෙනස් නොවන යෙදවුම්. නිමවුම සමග වෙනස් නොවන යෙදවුම් මොන යෙදවුම්ද? ස්ථාවර යෙදවුම් වේ. ඒතකොට විචල්්‍ය කියලා කියන්නේ මේවා මොකද වෙන්නේ? නිමවුම සමග වෙනස් වන. නිමවුම සමග වෙනස් වන යෙදවුම්. වෙනස් වන යෙදවුම්. නිමවුම සමග වෙනස් වන යෙදවුම්. හරි උදාහරණ ගත්තොත් ස්ථාවර යෙදවුම් වලට අපිට ගන්න පුළුවන් ගොඩනැගිලි. හරි ගොඩනැගිලි. හරි ඊට පස්සේ අපිට ගන්න පුළුවන් යන්ත්‍ර සූත්‍ර උපකරණ. හරිද? මෙන්න මේ වගේ දේවල් උපකරණ වගේ දේවල්. දැක්කද? ඒවා නිමවුම සමග වෙනස් වෙන්නේ නැහැ. හැබැයි නිමවුම සමග වෙනස් වෙනවා විචල්්‍ය යෙදවුම් නම්. මොනවා ටිකද අපිට ගන්න පුළුවන්? අමුද්‍රව්‍ය ටික. හරි අමුද්‍රව්‍ය ටික අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ ශ්‍රමය ගන්න පුළුවන්. ඉන්ධන වගේ දේවල් ගන්න පුළුවන්. ඔන්න එහෙනම් යෙදවුම් වර්ග දෙකයි. ස්ථාවර සහ විචල්්‍ය යෙදවුම්. ස්ථාවර සහ විචල්්‍ය යෙදවුම්. හරි එහෙනම් ඔන්න අපි කතා කරා දැන් මොකක්ද නිෂ්පාදන ක්‍රියාවලිය කියන්නේ? ඒ වගේම නිෂ්පාදන ක්‍රියාවලියට යොදා ගන්න යෙදවුම් ටික මොනවද කියලාත් ඔන්න අපි කතා කරා. මොනවද යෙදවුම් වර්ග දෙක? හරි මොනවද යෙදවුම් වර්ග දෙක? එකක් තමයි ස්ථාවර යෙදවුම්, අනිත් එක තමයි විචල්්‍ය යෙදවුම්. හරිනේ වැඩි. ඔන්න හරි. ඊට පස්සේ අපිට කතා කරන්න වෙනවා ඊළඟ ලස්සන මාතෘකාවක් අපිට හම්බ වෙනවා. යෙදවුම් වලින් පස්සේ මෙන්න මේ විදිහට ඔයගලන්ට මතක ඇති ඉගෙනගෙන ඇති ඔයගොල්ලෝ නිෂ්පාදන කාලය කියලා. නිෂ්පාදන කාලය. හරි මොකක්ද මේ නිෂ්පාදන කාලය කියලා කියන්නේ? අපි මෙන්න මේ විදිහට කියනවා ආයතනයක යෙදවුම් වෙනස් කිරීමට ගතවන කාලය. ආයතනයක යෙදවුම් වෙනස් කිරීමට ගතවන කාලය. හරි වෙනස් කිරීමට ගතවන කාලය. ආයතනයක යෙදවුම් වෙනස් කරන්න ගත වෙන කාලය. මොකක්ද? යෙදවුම් ටික වෙනස් කරන්න ගත වෙන කාලය. යෙදවුම් වෙනස් කරන්න ගත වෙන කාලය. නිෂ්පාදන කාලය. නිෂ්පාදන කාලය අපිට මෙන්න මේව කොටස් දෙකකට බෙදන්න පුළුවන්. හරි නිෂ්පාදන කාලය කොටස් දෙකකට බෙදන්න පුළුවන්. එකක් තමයි අපිට හම්බෙනවා කෙටි කාලය. හරි නිෂ්පාදන කාලයේ කොටස් දෙකයි. එකක් කෙටි කාලය. අපි ඉංග්‍රීසියෙන් කියන මේකට short run කියලා. හරි short run. ඒ වගේම දිගු කාලය. කෙටි කාලය සහ දිගු කාලය. කෙටි කාලය short run, දිගු කාලය long run. හරි මේ බලන්නකො නිෂ්පාදන කාලය. මොකද්ද නිෂ්පාදන කාලය කියලා කියන්නේ? ආයතනයක යෙදවුම් වෙනස් කිරීමට ගතවන කාලය. හරි ආයතනයක යෙදවුම් ටික වෙනස් කරන්න ගත වෙන කාලය. ඒකේ කොටස් දෙකයිලු කෙටි කාලය සහ දිගු කාලය. ඒ කියන්නේ මෙහෙමයි. මේ බලන්නකො. හරි මේකේ තේරුම තමයි ආයතනයක
දැන් හිතන්න ආයතනයක් පටන් ගත්ත මුල් අදියර කියලා හිතන්නකෝ. ආයතනයක් ඔයා බිස්නස් එකක් පටන් ගන්නවා. ඔයා ව්‍යාපාරයක් පටන් ගන්නවා. ඔයා ව්‍යාපාරයක් පටන් ගත්ත ගමන්න පුතා ඔයාගේ ව්‍යාපාරයේ ස්ථාවර යෙදවමුත් තියෙනවා. හරි? ඔයාගේ ව්‍යාපාරයේ ස්ථාවර යෙදවමුත් තියෙනවා. ඒ කියන්නේ අර වෙනස් කරන්න බැරි ගොඩනැගිලි යන්ත්‍ර සූත්‍ර උපකරණ වගේ දේවලුත් තියෙනවා. ඒ වගේම ඔයාගේ ව්‍යාපාරයේ විචල්්‍ය යෙදවමුත් තියෙනවා. ඔයාගේ ව්‍යාපාරයේ විචල්්‍ය යෙදවමුත් තියෙනවා. ඔය විදිහට ඔයාගේ ව්‍යාපාරයේ ස්ථාවර සහ විචල්්‍ය කියන යෙදවුම් වර්ග දෙකම තියෙනවා නම් ඔයාගේ ව්‍යාපාරයේ ස්ථාවර සහ විචල්්‍ය කියන යෙදවුම් වර්ග දෙකම තියෙනවා නම් මොකද කතාව? ඔයාගේ ව්‍යාපාරයේ ස්ථාවර සහ විචල්්‍ය කියන හරි ඔයාගේ ව්‍යාපාරයේ ස්ථාවර සහ විචල්්‍ය කියන යෙදවුම් වර්ග දෙකම තියෙනවා නම් ඔයා ඉන්නේ මොන කාලෙද? කෙටි කාලේ. හරි පැහැදිලි වැඩේ. එතකොට කෙටි කාලය කියලා කියන්නේ ආයතනයක ස්ථාවර සහ විචල්්‍ය කියන යෙදවුම් වර්ග දෙකම දකින්න පුළුවන් කාලය. ඒක තමයි කෙටි කාලය වෙන්නේ. හැබැයි ඔයා කාලයත් එක්ක මහා පරිමාණයට යද්දී ඔයාගේ ව්‍යාපාරයේ තියෙන සේරම යෙදවුම් ටික ඔයාට වෙනස් කරන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ විචල්්‍ය යෙදවුම් කරගන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ දිගු කාලයේදී ඔයාගේ ව්‍යාපාරයේ දකින්න පුළුවන් වෙන්නේ විචල්්‍ය යෙදවුම් විතරයි. මොන යෙදවුම් විතරද? විචල්්‍ය යෙදවුම් විතරයි. කෙටි කාලයේදී ඔයාගේ ව්‍යාපාරයේ ස්ථාවර සහ විචල්්‍ය කියන යෙදවුම් වර්ග දෙකම තිබ්බා. හරිද? කෙටි කාලයේදී ඔයාගේ ව්‍යාපාරයේ ස්ථාවර සහ විචල්්‍ය කියන යෙදවුම් වර්ග දෙකම තිබ්බා. හැබැයි දිගු කාලයට යද්දී ඔයාගේ ව්‍යාපාරයේ තියෙන මොන යෙදවුම් විතරද? විචල්්‍ය යෙදවුම් විතරයි. ඒ කියන්නේ ඔයාට පුළුවන් වෙනවා අර කලින් ස්ථාවර තිබ්බ ගොඩනැගිලි යන්ත්‍ර සූත්‍ර උපකරණ මෝටර රථ වගේ ඒ අර ස්ථාවර යෙදවුම් ටිකත් ඔයා මහා පරිමාණයට යද්දී ටික ටික මොනවා කරගන්න පුළුවන් වෙනවද? ඔයාට විචල්්‍ය යෙදවුම් බවට පත් කරගන්න පුළුවන්. ඒවා හිතන්න එක ගොඩනැගිල්ලක් තිබ්බේක ඔයා ගොඩනැගිලි දෙකක් කරගන්නවා. එක වාහනයක් තිබ්බේ වාහන දෙකක් කරගන්නවා. යන්ත්‍ර සූත්‍ර එකක් තිබ්බේක ඔයා තව දෙක තුනක් කරගන්නවා. දැක්කද? ඒවත් ඔයා වෙනස් කරගන්නවා. අන්න ඒ කියන්නේ ඔයා ඇත්තටම දිගු කාලේ ඉන්නවා කියලා කියන්නේ මහා පරිමාණයේ ඉන්නවා. ඔයාට සේරම යෙදවුම් මොනවා කරන්න පුළුවන්ද? වෙනස් කරන්න පුළුවන්. සේරම යෙදවුම් ටික ඔයාට මොනවා කරන්න පුළුවන්ද? වෙනස් කරන්න පුළුවන්. එහෙනම් ඔන්න කෙටි කාලය කියලා කියන්නේ ස්ථාවර සහ විචල්්‍ය කියන යෙදවුම් වර්ග දෙකම තියෙන කාලේ. දිගු කාලය කියලා කියන්නේ මොන යෙදවුම් විතරක්ද? විචල්්‍ය යෙදවුම් විතරක් තියෙන කාලේ. හරිද වැඩේ? පැහැදිලිද? ඒතර කොහොමද කෙටි කාලය අපි නිර්වචනය කරන්නේ? ආයතනයක ස්ථාවර සහ විචල්්‍ය යන යෙදවුම් වර්ග දෙකම දැකිය හැකි කාලය කෙටි කාලය ලෙස හැඳින්වේ. ආයතනයක ස්ථාවර සහ විචල්්‍ය කියන යෙදවුම් වර්ග දෙකම දැකිය හැකි කාලය කෙටි කාලය ලෙස හැඳින්වේ. ආයතනයක විචල්්‍ය යෙදවුම් පමණක් පවතින කාලය, එහෙම නැත්නම් ආයතනයක සියලුම යෙදවුම් වෙනස් කළ හැකි කාලය දිගු කාලය ලෙස හැඳින්වේ. හරිද වැඩේ? හරි. ඔන්න නිෂ්පාදන කාලයත් හරි. ඊට පස්සේ අපි යනවා ඊළඟ මාතෘකාවට අපේ නිෂ්පාදන ශිතය. හරි. නිෂ්පාදන ශිතය. අපි යනවා නිෂ්පාදන ශිතයට. හරි. නිෂ්පාදන ශිතය. හරි. නිෂ්පාදන ශිතය කියලා කියන්නේ ආයතනයක නිමැවුම සහ හරි නිමැවුම සහ ඒ නිමැවුම තීරණය කරන යෙදවුම් අතර තියෙන වචන බලන්න ශිතාත්මක සම්බන්ධතාවය. නැත්නම් අපි කියනවා තාක්ෂණික සම්බන්ධතාවය. හරි. යෙදවුම් සහ නිමැවුම්. නැත්නම් නිමැවුම් සහ යෙදවුම් අතර පවතින වචනේ බලන්න තාක්ෂණික සම්බන්ධතාවය. හරි. තාක්ෂණික ඔය වචනේ මතක තියාගන්නවා. තාක්ෂණික සම්බන්ධතාවය. තාක්ෂණික සම්බන්ධතාවය. තාක්ෂණික සම්බන්ධතාවය. හරි බලන්න. ආයතනයක මොනවද නිමැවුම සහ යෙදවුම් අතර. දැන් ඔයා දන්නා යෙදවුම් වර්ග දෙකක් තියෙනවා. හරිද? මොනවද යෙදවුම් වර්ග දෙක? එකක් තමයි ස්ථාවර යෙදවුම්, අනිත් එක මොනවද? විචල්්‍ය යෙදවුම් නේ. එතකොට මෙන්න මේ විදිහට ස්ථාවර සහ විචල්්‍ය යෙදවුම්. ඒ කියන්නේ යෙදවුම් සහ නිමැවුම් අතර තියෙන තාක්ෂණික සම්බන්ධතාවයට අපි කියනවා මොකක් කියලාද? නිෂ්පාදන ශිතය. මොකක්ද නිෂ්පාදන ශිතය කියන්නේ? ආයතනයක නිමැවුම සහ යෙදවුම් නැත්නම් යෙදවුම් සහ නිමැවුම් අතර පවතින තාක්ෂණික සම්බන්ධතාවය මොකක්ද? නිෂ්පාදන ශිතය. ඔය නිෂ්පාදන ශිතය ගත්තට පස්සේ ඕකත් අපිට කොටස් දෙකකට බෙදන්න පුළුවන්. හරි. නිෂ්පාදන ශිතයත් අපි බෙදනවා කොටස් දෙකකට. එකක් තමයි අපිට හම්බෙනවා කෙටි කාලීන නිෂ්පාදන ශිතය. එකක් තමයි අපිට හම්බෙනවා කෙටි කාලීන නිෂ්පාදන ශිතය. හරි. කෙටි කාලීන නිෂ්පාදන ශිතය. කෙටි කාලීන නිෂ්පාදන ශිතය. අපිට හම්බෙනවා කෙටි කාලීන නිෂ්පාදන ශිතය.
හරි කෙටි කාලීන නිෂ්පාදන ශිතය. අනිත් එක අපිට හම්බෙනවා දිගු කාලීන නිෂ්පාදන ශිතය. දිගු කාලීන නිෂ්පාදන ශිතය. නිෂ්පාදන ශිතය. හරි කෙටි කාලීන නිෂ්පාදන ශිතය සහ දිගු කාලීන නිෂ්පාදන ශිතය. හරි දැන් ඔන්න අපි චුට්ටක් මතක් කරගත්තොත් ඔයාලට මතකයි මේ කෙටි කාලයේදී අපිට හම්බුණා යෙදවුම් වර්ග දෙකක්. හරි කෙටි කාලයේදී අපිට හම්බුණා යෙදවුම් වර්ග දෙකක්. මොනවද කෙටි කාලයේදී අපිට හම්බුනේ යෙදවුම්? මොනවද කෙටි කාලයේදී අපිට හම්බුනේ යෙදවුම්? මතක් කරන්න කෙටි කාලයේ මොනවද තිබේ කෙටි කාලයේදී? ස්ථාවර සහ විචල්්‍ය යෙදවුම්. මතකනේ ඔයාලට? හරි එතකොට කෙටි කාලයේදී යෙදවුම් වර්ග දෙකක් අපිට හම්බෙනවා. කෙටි කාලයේදී යෙදවුම් වර්ග දෙකක් හම්බෙනවා. එක තමයි ස්ථාවර යෙදවුම්. හරි එක තමයි ස්ථාවර යෙදවුම්. එක තමයි ස්ථාවර යෙදවුම්. ස්ථාවර යෙදවුම්. දෙක විචල්්‍ය යෙදවුම්. දෙක විචල්්‍ය යෙදවුම්. ස්ථාවර යෙදවුම් සහ විචල්්‍ය යෙදවුම්. හරි අපි සංකේතයක් දානවා ස්ථාවර යෙදවුම් වලට k කියලා විචල්්‍ය යෙදවුම් වලට l කියලා පාවිච්චි කරනවා. අවශ්‍ය නම් අපිට v අකුර දාන්නත් පුළුවන්. හැබැයි ඔයාලට මතකයි මේ දිගු කාලයේදී තිබ්බ යෙදවුම් ගත්තොත් දිගු කාලයේදී තිබ්බේ එකම එක යෙදවුම් වර්ගයක් විතරයි. දිගු කාලයේදී තිබ්බේ මොන යෙදවුම් විතරද මතක් වෙන්න ඕනේ. දැන් මොනවා විතරද? විචල්්‍ය යෙදවුම් විතරයි. හරි විචල්්‍ය යෙදවුම් ඒ කියන්නේ මොනවද? L විතරයි. විචල්්‍ය යෙදවුම් විතරයි තිබුණේ. L විතරයි අපි කතා කරන්නේ. හරි දැන් ඔන්න ඔය ටිකත් එක්ක අපි ශිතය හදන්න යන්නේ මේ බලන්න. හරි කෙටි කාලීන නිෂ්පාදන ශිතය. අපි දානවා මෙහෙම Q. Q කියන්නේ නිමැවුම. හරි Q සමානයි මෙන්න තීරණය කරන සාධකයේ ශිතයක් ලියද්දී අපි මේ මාක් එක දානවා නේද? ඒතර කෙටි කාලයේදී හදන Q ඒ කියන්නේ නිමැවුම තීරණය වෙන්නේ හරි K සහ L මත. හරි K සහ L මත. ඒ කියන්නේ කෙටි කාලයේදී මේ Q කියන්නේ නිමැවුම. හරි Q කියලා කියනවා නිමැවුම. Q කියන්නේ නිමැවුම් ප්‍රමාණය. ඊට පස්සේ K කියලා කියන්නේ මොන යෙදවුම්ද? ස්ථාවර යෙදවුම්. ඒ වගේම L කියලා කියන්නේ විචල්්‍ය යෙදවුම්. හරිද? එතකොට බලන්න මේ කෙටි කාලයේදී යාගේ නිමැවුම් ප්‍රමාණය හරිනේ. කෙටි කාලයේදී නිමැවුම තීරණය වෙන්නේ මොනවා මතද? ස්ථාවර සහ විචල්්‍ය කියන යෙදවුම් වර්ග දෙකම මත. ඒ නිසා බලන්න කෙටි කාලීන නිෂ්පාදන ශිතයේදී කෙටි කාලීන නිමැවුම තීරණය වෙන්නේ ස්ථාවර සහ විචල්්‍ය යෙදවුම් මත. ඊට පස්සේ දිගු කාලයට ගියොත් දිගු කාලයේදී Q තීරණය වෙන්නේ. දිගු කාලයේදී නිමැවුම තීරණය වෙන්නේ එක යෙදවුමාන එක වර්ගයනේ තියෙන්නේ L විතරයි. ඒතර අපි දන්නවා මෙන්න මේ විදිහට බලන්න. L1 හරි ඊට පස්සේ L2 ඔන්න ඔය විදිහට ඕනේ තරම් ඔයාට Ln දක්වා ඒ කියන්නේ විචල්්‍ය යෙදවුම් ඕනේ තරම් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ස්ථාවරේව නැහැ. ඒතර මෙතනදිත් Q කියන්නේ කවුද? නිමැවුම් ප්‍රමාණය. Q කියන්නේ කවුද? නිමැවුම් ප්‍රමාණය. ඒ වගේම මෙතනදී L කියලා කියන්නේ මොන යෙදවුම්ද? විචල්්‍ය යෙදවුම්. හරි ඔච්චරයි කතාව. හරිද? දැක්කද වැඩේ? එතකොට බලන්නකෝ ඔන්න ශ්‍රිත දෙකයි එකක් කෙටි කාලීන නිෂ්පාදන ශිතය අනිත් එක දිගු කාලීන නිෂ්පාදන ශිතය. කෙටි කාලීන නිෂ්පාදන ශිතය සහ දිගු කාලීන නිෂ්පාදන ශිතය. කෙටි කාලීන ශිතයේදී අපිට හම්බ වෙනවා නිමැවුම් ප්‍රමාණය තීරණය වෙන්නේ ස්ථාවර සහ විචල්්‍ය කියන යෙදවුම් වර්ග දෙකම මත. හැබැයි දිගු කාලයේදී නිමැවුම තීරණය වෙන්නේ මොන යෙදවුම් විතරද? විචල්්‍ය යෙදවුම් මත පමණයි. හරිද වැඩේ? හරි. ඔන්න එතකොට නිෂ්පාදන ශිත දෙකත් හරි. ඒතර මේ තමයි ඔයාට හම්බෙන කෙටි කාලීන නිෂ්පාදන ශිතය. මේ තමයි ඔයාට හම්බෙන දිගු කාලීන නිෂ්පාදන ශිතය. හරි. ඒකෙන් පස්සේ අපි යනවා ඊළඟ වැදගත්ම පොයින්ට් එකකට කෙටි කාලීන නිෂ්පාදන ක්‍රියාවලිය. හරි. කෙටි කාලීන නිෂ්පාදන ක්‍රියාවලියට. කෙටි කාලීන නිෂ්පාදන ක්‍රියාවලියට. හරි. ඔන්න මෙයා ගැන කතා කරන්න යන්නේ. මේකෙදි අපි කතා කරනවා කොටස් දෙකක් ගැන. කෙටි කාලීන නිෂ්පාදන ක්‍රියාවලිය අපි කතා කරනවා. එකක් තමයි කෙටි කාලීන ඵලදාව.
හරි එකක් තමයි කෙටි කාලීන ඵලදාව. කෙටි කාලීන ඵලදාව නැත්නම් අපි කියනවා කෙටි කාලීන නිමැවුම කියලා කියන්නත් පුළුවන්. කෙටි කාලීන ඵලදාව එහෙම නැත්නම් කෙටි කාලීන නිමැවුම. අනිත් එක තමයි කෙටි කාලීන පිරිවැය. කෙටි කාලීන පිරිවැය. ඔන්න ඔය මාතෘකාව දෙක තමයි අපි කෙටි කාලීන නිෂ්පාදන ක්‍රියාවලිය යටතේ කතා කරන්නේ. හරිද? දැන් කෙටි කාලය කියද්දී ඔයාලට මීටර් වෙන්න ඕනේ. කෙටි කාලයේදී යෙදවුම් වර්ග දෙකක් තියෙනවා. කෙටි කාලයේදී තමයි අපිට හම්බෙන්නේ මොන යෙදවුම්ද? ස්ථාවර යෙදවුම් සහ විචල්්‍ය යෙදවුම්. හැමතිස්සෙම මේක මතක තියාගන්න. කෙටි කාලයේදී ස්ථාවර යෙදවුම් සහ මොන යෙදවුම්ද? විචල්්‍ය යෙදවුම් තියෙනවා. ස්ථාවර යෙදවුම් සහ විචල්්‍ය යෙදවුම් තියෙනවා. එතන මෙන්න මේ ස්ථාවර සහ විචල්්‍ය යෙදවුම් කියන යෙදවුම් වර්ග දෙකම පවතින කාලේ, හරි ස්ථාවර සහ විචල්්‍ය කියන යෙදවුම් වර්ග දෙකම පවතින කාලයට අදාළව තමයි දැන් අපි මේ ක්‍රියාවලිය කතා කරන්නේ. එතකොට මේකේ අපි කතා කරනවා කෙටි කාලයේදී ඵලදාව සහ කෙටි කාලයේදී නිමැවුම සහ කෙටි කාලයේදී ඒකට යන පිරිවැය කොස්ට් එක ගැන අපි කතා කරනවා. මුලින්ම අපි කතා කරමු කෙටි කාලීන ඵලදාව ගැන. හරි කෙටි කාලීන ඵලදාව ගැන. කෙටි කාලීන ඵලදාව ගත්තොත් මෙන්න මේ විදිහට බලා ගන්න. කෙටි කාලීන ඵලදාව හරි කෙටි කාලීන ඵලදාව එහෙම නැත්නම් අපි කියනවා කෙටි කාලීන නිමැවුම කියලා. කෙටි කාලීන ඵලදාව එහෙම නැත්නම් නිමැවුම. මේ කෙටි කාලීන ඵලදාව එහෙම නැත්නම් නිමැවුම අපි කතා කරනවා ආකාර තුනක් යටතේ. මේ බලන්නකො. හරි මේ බලන්න වාට තේරෙනවා වැඩි. හරි කෙටි කාලීන ඵලදාව, කෙටි කාලීන ඵලදාව, හරි කෙටි කාලීන ඵලදාව අපි කතා කරනවා මෙන්න මේ විදිහට කෑලි තුනක් යටතේ. එකක් තමයි මුළු ඵලදාව. හරි මොන ඵලදාවද? මුළු ඵලදාව. එකක් තමයි මුළු ඵලදාව. මුළු ඵලදාව. අපි ඉංග්‍රීසියෙන් කියන මේකට total product කියලා. TP මුළු ඵලදාව. total මුළු කියන්නේ total. දෙවෙනි එක තමයි සාමාන්‍ය ඵලදාව. සාමාන්‍ය ඵලදාව. අපි කියනවා average product කියලා. සාමාන්‍ය ඵලදාව AP average product AP. අන්තිම එක ආන්තික ඵලදාව. ආන්තික ඵලදාව. හරි ආන්තික ඵලදාව. අපි ඒකට නමක් කියනවා marginal product එහෙම නැත්නම් MP. හරි ඊට බලන්නකො ඵලදාව ඔන්න අපි වර්ග තුනකට කැඩුවා. මොනවද? මුළු ඵලදාව, සාමාන්‍ය ඵලදාව සහ ආන්තික ඵලදාව. මුළු ඵලදාව, සාමාන්‍ය ඵලදාව සහ ආන්තික ඵලදාව. මුළු ඵලදාව, සාමාන්‍ය ඵලදාව සහ ආන්තික ඵලදාව. TP, AP සහ MP. TP, AP සහ MP. ඔන්න ඵලදාව වර්ග තුනක් තියෙනවා. දැන් අපි පොඩි උදාහරණයකින් මේක ඔලුවට දාගමු. පොඩි උදාහරණයකින් ඔලුවට දාගමු මේ වැඩේ. සිම්පල් උදාහරණයකින් දාගමු මේ මුළු සහ සාමාන්‍ය ආන්තික කියන්නේ මොනවද කියලා මෙන්න මේ විදිහට බලා ගන්න. හරි. ඔන්න මම ගන්නම් ඵලදාව මම බෙදනවා අපේ කොටස් තුනට. හරි. මම බෙදනවා කොටස් තුනට මෙන්න මේ විදිහට. හරි. මෙතන අපි ගමු මුළු ඵලදාව. හරි. මුළු ඵලදාව අපි ගා TP කියලා නේද? හරි මෙතන TP. ඊට පස්සේ අපි මෙතන ගමු සාමාන්‍ය ඵලදාව. සාමාන්‍ය ඵලදාව කවුද? AP average product. හරි සහ ඊළඟ කෙනා ආන්තික ඵලදාව. ආන්තික ඵලදාව marginal product. හරි දැන් මේ බලන්න සිම්පල් උදාහරණයකින් අපි උදාගමු වැඩේ. සිම්පල් උදාහරණයකින් හිතන්න ඔන්න දැන් මෙහෙමනේ එන්නේ. නිමැවුම බිහි වෙන්නේ මෙහෙමනේ. යෙදවුම් ඊට පස්සේ කවුද ඉන්නේ? ක්‍රියාවලිය ඊට පස්සේ තමයි නිමැවුම. හරිද? මේ අවස්ථා තුනේවත් එහෙමයි. ඔන්න මෙයාව මෙතනින් කැඩුවම ඊට පස්සේ මෙතනත් කවුද ඉන්නේ අපේ? යෙදවුම් ටික තියෙනවා. ඊට පස්සේ ක්‍රියාවලිය එනවා. ඊට පස්සේ නිමැවුම එනවා. ඔමනේ හරිද? ඊට පස්සේ ඊළඟ අවස්ථාවත් ওই විදිහම තමයි. හරි එතනත් ওই විදිහට වෙනවා. යෙදවුම් ක්‍රියාවලිය සහ නිමැවුම. හරි ඔන්න අවස්ථා තුන. හරිද? දැන් ඒ ඵලදාව ගැන කතා කරන මේ ඵලදාව කියලා කියන්නේ ඇත්තටම කවුද මේ තේරුම් ගන්න මේක? ඵලදාව කියන්නේ නිමැවුම. එතන මේ හැමතැනකම තියෙන නිමැවුම. එහෙම නැත්නම් ඔයාලට කියන්න පුළුවන් තව වචනයක් මොකක්ද? නිෂ්පාදිතය.
නිෂ්පාදිතය. හරිද? නිෂ්පාදිතය. හරි. දැන් බලන්න වැඩේ. හරි. මේ බලන්නකෝ. හරි. ආයතනයක ශ්‍රමිකයෝ 100 දෙනෙක් ඉන්නවා. ශ්‍රමය කියලා කියන්නේ මොකද්ද? යෙදවුම්නේ. මේ 100 දෙනාම එකතු වෙලා හිතන්නකෝ ආයතනයේ කමිස එහෙම නැත්නම් නිමැවුම. හරි. කමිස හදනවා කියලා හිතන්නකෝ 2000ක් අන්න කතාව. හරි. ඒතර යෙදවුම් කීයද මෙතන? 100යි. මේ 100 දෙනාම එකතු වෙලා නිමැවුම හදා ගන්නවා කීයක්ද? 2000. කතාව තේරුණාද? 100 දෙනාම එකතු වෙලා මහන්නේ කීයද? 2000යි. එතකොට මේ බලන්නකෝ ආයතනයේ ඉන්න මුළු සේවකයෝ ගාන මුළු යෙදවුම් ගාන 100. එතකොට මුළු යෙදවුම් ගානම පාවිච්චි කරලා හදාගන්න පුළුවන් අපි කියන වචනේ සමස්ත නිමැවුම. හරි. සමස්ත නිමැවුම තමයි මේ තියෙන ඒකක 2000. ඒ කියන්නේ අර 100 දෙනාම එකතු වෙලා හරි 100 දෙනාම එකතු වෙලා ආයතනයේ ශ්‍රමිකයෝ නැත්තම් යෙදවුම් තියෙන 100යි. ඒ 100 දෙනාම හරි මේ බලන්නකෝ යෙදවුම් තියෙන 100යි 100 දෙනාම එකතු වෙලා හදනවා සමස්ත මුළු නිමැවුම. සමස්ත මුළු ගාන කීයද? හදන සමස්ත ගාන සමස්ත නිමැවුම සමස්ත ඒකක ගාන 2000යි. එහෙනම් මෙතනදී මුළු පළදාව වෙන්නේ ඒකක 2000යි. මුළු සමස්ත ආයතනයේ සියලුම යෙදවුම් පාවිච්චි කරලා හදන නිමැවුම් ප්‍රමාණය තමයි මුළු නිමැවුම කියලා කියන්නේ. හරි. එතකොට මේකෙදි ස්ථාවර සහ විචල්‍ය කියන සේරම යෙදවුම් පාවිච්චි කරලා හදන්න පුළුවන් මුළු ඒකක ගාන තමයි අපි මෙතනදී මුළු පළදාව හෙවත් මුළු නිමැවුම කියලා කියන්නේ. හරි. එතකොට මෙතනදී මුළු නිමැවුම හෙවත් සමස්ත නිමැවුම ඒකක 2000යි. ඊළඟ අවස්ථාවට අපි ගියොත් මේ බලන්න ඒ කතාව තමයි අපේ ශ්‍රමිකයෝ 100 දෙනා ඉන්න ඕන 100 දෙනා එකතු වෙලා හරි 100 දෙනා එකතු වෙලා කමිස හදනවා කීයද 2000ක්නේ. දැන් මට තියෙන ප්‍රශ්නේ 100 දෙනා එකතු වෙලා 2000ක් හදනවා නම් එක්කෙනෙක් කීයක් හදයිද කියන එක. 100 දෙනා එකතු වෙලා 2000ක් හදනවා නම් එක්කෙනෙක් කීයද හදන්නේ? අපි ගන්නවා මෙන්න මේ විදිහට. දැන් 100 දෙනෙක් 2000යි නම් එක්කෙනෙක් හදන ගාන එක්කෙනෙක් කීයක් හදයිද? එක්කෙනෙක්. කොහොමද අපි හොයාගන්නේ? ලේසිම ක්‍රමය තමයි ඔයාට පුළුවන් මොනවා කරන්නද? 2000 බෙදනවා කීයෙන්ද? 100ෙන්. උත්තරයක් එනවා කීයද? 20යි. 20යි. එතන බලන්න තේරුම. මේ තියෙන එක ශ්‍රමිකයෙක් ෂර්ට් කීයක් හදනවද? 20ක් හදනවා. ඒ කියන්නේ එක යෙදවුමකින් මෙතන කීයක් ගන්නවද? නිමැවුම් 20ක් ගන්න. sorry. එතන කොහොමද අපි ඒක හොයාගන්නේ? මේ බලන්නකෝ. වැඩේ බලන්න. සාමාන්‍ය ඵලදාව සමානයි. අපි මොකද කරන්නේ? මේ 2000 කියන්නේ අපේ මුළු ඵලදාව. අපි නම් මේ බලන්න මේ මුළු ඵලදාව බෙදනවා මුළු යෙදවුම් වලින්. මුළු පළදාව බෙදනවා මුළු යෙදවුම් වලින්. මුළු පළදාව බෙදනවා මුළු යෙදවුම් වලින්. හරි. එතකොට ඔයාලට දැන් මෙතන උත්තරයක් එනවා මේ බලන්න මුළු පළදාව කීයද තියෙන්නේ 2000යි. 2000 බෙදනවා මුළු යෙදවුම් 100යි. ඔයාලට උත්තරයක් එනවා 20යි කියලා. මේ 20යි කියන එකේ තේරුම පුතා එක ශ්‍රමිකයෙක් ෂර්ට් කීයක් හදනවද? 20ක් හදනවා. එක ශ්‍රමිකයෙක් 20ක් හදනවා. ඒ කියන්නේ අපිට මෙහෙම කියන්න පුළුවන් ලස්සන වචනයක් මේ බලන්න. එක් යෙදවුමකින් හරි එක් යෙදවුමකින් ලබාගත හැකි නිමැවුම් ප්‍රමාණය. හරි බලන්න එක් යෙදවුමකින් ලබාගත හැකි මොනවා ප්‍රමාණයද? නිමැවුම් ප්‍රමාණය. එක් යෙදවුමකින් ලබාගත හැකි නිමැවුම් ප්‍රමාණය. මෙතන නම් එක ශ්‍රමිකයෙක් නිමැවුම් කීයක් කමිස කීයක් හදනවද? 20ක් හදනවා. එක ශ්‍රමිකයෙක් කමිස 20ක් හදනවා. එතකොට අපි අර 2100ෙන් බෙදුවා. ඒ කියන්නේ දැන් 100ක් නෙමෙයි බං 100ක් එකතු වෙලා තමයි තේරුම් ගන්න 100ක් එකතු වෙලා තමයි කීයක් හදන්නේද? 2000ක් හදන්නේ. 100ක් එකතු වෙලා 2000ක් හදනවා නම් එක්කෙනෙක් හදන්නේ කීයද? 20යි. එක්කෙනෙක් හදන්නේ 20යි. එහෙනම් ඔය එක්කෙනෙක් හදන ගානට තමයි අපි කියන්නේ සාමාන්‍ය ඵලදාව. ඒකේ අදහස තමයි එක යෙදවුමකින් නිමැවුම් කොච්චරක් හදාගෙනද? 20ක් හදාගෙන. හරිද? එක යෙදවුමකින් නිමැවුම් 20ක් හදාගෙන. ඕක තමයි මොන ඵලදාව වෙන්නේද? සාමාන්‍ය ඵලදාව වෙන්නේ. එක් යෙදවුමකින් ලබාගත හැකි නිමැවුම් ප්‍රමාණය. සාමාන්‍ය නිමැවුම හේවත් සාමාන්‍ය ඵලදාව. කොහොමද අපි අවගණනය කරන්නේ? මේ තියෙන්නේ මුළු නිමැවුම නැත්තම් මුළු ඵලදාව බෙදනවා මුළු යෙදවුම. හරි? මුළු යෙදවුම. ඔන්න යත් හරි. ඊළඟ අවස්ථාව තමයි හරි තුන්වෙනි අවස්ථාව
ඔන්න යෙදවුම් ඒකක 100 තියෙනවා හැමම යෙදවුම් ඒකක 100 පාවිච්චි කරලා අපි නිමැවුම් ඒකක 2000 හදාගත්තා. දැන් බලන්න පොඩි කේසයක්. හරි. දැන් මේ 100 110ක් කරනවා. මේ කියන්නේ ශ්‍රමිකයෝ 10 දෙනෙක්ගෙන් වැඩි කරනවා. ශ්‍රමිකයෝ 10 දෙනෙක්ගෙන් වැඩි කරනවා. එතකොට මෙතන 2000ක් මම නිකන් දාන්න නිකන් දල වශයෙන් 2300ක් විතර දාන්න. නිකන් දැම්මේ මම. හරි. එතන මෙතන කීයකින් වැඩි වෙලාද? 300කින් වැඩි වෙලා. දැක්කද කතාව? හරිද වැඩි? එතකොට මම ආයතනයේ ශ්‍රමිකයෝ 10 දෙනෙක්ගෙන් වැඩි කරද්දී මම ආයතනයේ ශ්‍රමිකයෝ 10 දෙනෙක්ගෙන් වැඩි කරද්දී මෙතන නිමැවුම 300කින් වැඩි වුණා. හරිද? ඒතර 10 දෙනෙක්ගෙන් වැඩි කරද්දී 300කින් වැඩි වුණා. දැන් මට ඕනේ 10 දෙනෙක්ගෙන් වැඩි කරද්දී නෙමෙයි. මම එක්කෙනෙක්ගෙන් වැඩි කරද්දී කීයක් වැඩි? 10ක් වැඩි කරද්දී 300ක් වැඩි වුණා නම් එක්කෙනෙක්ගෙන් වැඩි කරද්දී අපිට යාව මෙන්න මෙහෙම හොයාගන්න පුළුවන්. මේ බලන්නකො සූත්‍රය. හරිද? අපි ගන්නවා මෙහෙම. ඔන්න අපි හොයන්න යන්නේ කාවද? ආන්තික ඵලදාව. අපි හොයන්න යන්නේ ආන්තික ඵලදාව. ආන්තික ඵලදාව සමානයි අපි උඩ ගන්නවා මෙහෙම. මේ බලන්න. මුළු ඵලදාවේ වෙනස. මුළු ඵලදාවේ වෙනස බෙදනවා මොකෙන්ද? මුළු යෙදවුම් වල වෙනසෙන්. මුළු යෙදවුම් වල වෙනසෙන්. මුළු යෙදවුම් වෙනස. ඒ කියන්නේ මෙහෙමයි. මේ බලන්නකො. හරි. දැන් අපේ යෙදවුම් වැඩි කරලා තියෙන්නේ 10කින්. යෙදවුම් වැඩි කරලා තියෙන්නේ 10කින්. හරි. යෙදවුම් 10කින් වැඩි කරද්දී නිමැවුම 300කින් වැඩි වෙලා. ඒතර 300 10න් බෙදුවාම උත්තරයක් ආවා 30යි කියලා. මේ 30යි කියන එකේ තේරුම තමයි 10කින් වැඩි කරද්දී 300ක් වැඩි වුණා නම් එකකින් වැඩි කරද්දී කීයද වැඩි වෙන්න ඕනේ? 30යි. දැක්කද වැඩි? එකකින් වැඩි කරද්දී වැඩි වෙන්න ඕනේ ගාණ කීයද? ඒ කියන්නේ යෙදවුම් එකකින් වැඩි කරද්දී නිමැවුම වැඩි වෙන්න ඕනේ ගාණ කීයද? 30යි. හරි. ඕක අපි ලියනවා මෙන්න මේ විදිහට. මේ බලන්න. හරි. මේකේ තේරුම තමයි යෙදවුම් එක් ඒකකයකින් වැඩි කරන විට නිමැවුමට අලුතින් එකතු වෙන ප්‍රමාණය. නිමැවුමට අලුතින් එකතු වෙන ප්‍රමාණය. අලුතින් එකතු වෙන ප්‍රමාණය. නිමැවුමට අලුතින් එකතු වෙන ප්‍රමාණය. හරි. යෙදවුම් එක් ඒකකයකින් වැඩි කරන විට නිමැවුමට අලුතින් එකතු වෙන ප්‍රමාණය. ඒතර මෙතන බලන්න කතාව. හරි. මෙතන අපි යෙදවුම් 10කින් වැඩි කරද්දී 300ක් එකතු වුණා. 10ක් වැඩි කරද්දී 300ක් නේ. 10ක් වැඩි කරද්දී යෙදවුම් 10ක් වැඩි කරද්දී 300ක් එකතු වුණා නේ. යෙදවුම් එකක් වැඩි කරද්දී කීයද එකතු වෙන්නේ? 30යි. ඔන්න ඵලදාව තුන එහෙනම්. හරි. මුළු ඵලදාව නම් අවුලක්ම නැහැ. මුළු ඵලදාව කියන්නේ හදන මුළු ඒකක ගාන. මුළු ඵලදාව කියලා කියන්නේ හදන මුළු ඒකක ගාන. සාමාන්‍ය කියලා කියන්නේ එක යෙදවුමකින් හදන ගාන. එක යෙදවුමකින් හදන ගාන. ආන්තික කියලා කියන්නේ අර අපි පාවිච්චි කරන යෙදවුම් ගාන ඒකක එකකින් යෙදවුම් ගාන ඒකක එකකින් වැඩි කරද්දී අලුතෙන් කීයක් එකතු වුණාද? අන්නේ අලුතෙන් එකතු වෙන ගානට තමයි කියන්නේ මොකක් කියලාද? ආන්තික ඵලදාය. කියන්නේ යෙදවුම එක් ඒකකයකින් වැඩි කරන විට යෙදවුම එක් ඒකකයකින් වැඩි කරද්දී මුළු ඵලදාවට අලුතින් එකතු වෙන ගානට අපි කියන මොකක් කියලාද? ආන්තික ඵලදාව කියලා. ආන්තික ඵලදාව. හරි. මාජිනල් ප්‍රොඩක්ට්. හරි. ඔන්න ඵලදාව වර්ග තුනත් හරි. ඵලදාව තුනත් හරි. මොනවද ඵලදාව තුන? මුළු ඵලදාව, සාමාන්‍ය ඵලදාව සහ ආන්තික ඵලදාව. මුළු ඵලදාව, සාමාන්‍ය ඵලදාව සහ ආන්තික ඵලදාව. ඊට පස්සේ අපි යනවා ඔය ඵලදාව වක්‍රවල හැසිරීමට. එහෙම නැත්නම් හරි. මෙහෙම ගමුකෝ. මුළු ඵලදාව සාමාන්‍ය ඵලදාව සහ ආන්තික ඵලදාව. මුළු ඵලදාව සාමාන්‍ය ඵලදාව සහ ආන්තික ඵලදාව. මුළු ඵලදාව සාමාන්‍ය ඵලදාව සහ ආන්තික ඵලදාව ප්‍රස්ථාර සටහන් මගේ. ප්‍රස්ථාර සටහන් මගේ. හරි. ප්‍රස්ථාර සටහන් මගේ. මුළු ඵලදාව, සාමාන්‍ය ඵලදාව සහ ආන්තික ඵලදාව ප්‍රස්ථාර සටහන් මගේ. හරි. මෙන්න මෙහෙමයි ඔය වක්‍ර වල එන්නේ. දැන් වක්‍ර අපි හැඩ ටික පොඩ්ඩක් මතක තියාගත්තා නම් හොඳටම ඇති.
හරි හැඩ ටික මතක තියාගමු අපි. හරි ප්‍රස්ථාර හැඩ දෙකකින් අපි යන්නේ. හැඩ දෙකකින් අපි යනවා. හරි මෙන්න මේ විදිහට මෙතනින් අපි අඳිනවා AP. හරිද? මුළු පළදාව මෙන්න මෙතෙන් දාන්න අපි. හරිද? TP total product මතකයිනේ මුළු පළදාව මෙතන. මෙතන තමයි AP සහ MP අපි අඳින්නේ. හරිද? ඒතර මෙතන තියෙන්නේ L. L කියන්නේ යෙදවුම. L කියන්නේ යෙදවුම. යෙදවුම. ඒතර මෙතනත් L තියෙනවා. L කියන්නේ යෙදවුම. යෙදවුම. L කියන්නේ යෙදවුම. හරි. දැන් ඔය පළදාව වක්‍රය හැසිරීම ගත්තොත් පළවෙනි වක්‍රේ මම ඔයාලට අඳින මෙන්න මෙහෙම. මෙන්න යනවා AP. හරි දැන් ඔය හැඩ කොහොමද ආවේ කියන එක ඒව ලොකුවට හිතන්න එපා. දැන් මේ වෙලාවේ හැටියට අපි ටක් ගාලා ඔලුවට දාගමු වැඩි. AP ඉන්නවා. ඒත් එක්ක මම අඳිනවා මෙන්න MP. MP. අපි පහලින් අඳිනවා හරි මෙන්න ඉන්නවා TP. හරි එතකොට AP කියන්නේ ඔයා දන්නවා සාමාන්‍ය පළදාව. සාමාන්‍ය පළදාව. TP කියන්නේ මුළු පළදාව. මුළු පළදාව සහ MP කියලා කියන්නේ ආන්තික පළදාව. ආන්තික පළදාව. ආන්තික පළදාව. හරිද? ඔන්න පළදාව වර්ග තුන. හරි. දැන් අපි එකින් එකට මේ වගේ හැසිරීම ගැන කතා කරමු. හරිද? ඔන්න පළවෙනි වැදගත්ම තරුව බලන්න AP සහ MP. ඒ කියන්නේ සාමාන්‍ය සහ ආන්තික පළදා වක්‍ර ඔයාලට තේරෙනවද යම් මට්ටමක් දක්වා ඉහළ ගොස් නැවත ක්‍රමයෙන් මොනවා වෙලාද පහළ ඇවිල්ලා. හරිද? ඒ කියන්නේ මෙහෙම ඉහළ යනවා. හරි? මෙහෙම පහස්ථාර ඉහළ යනවා ආපහු පහළ වෙනවා. ප්‍රස්ථාර මෙහෙම ඉහළ යනවා ආපහු පහළ වෙනවා. හරිද? මෙහෙම ඉහළ ගියා මෙහෙම පහළ ආවා. මොනවද? සාමාන්‍ය සහ ආන්තික පළදාව. AP සහ MP. AP සහ MP වක්‍ර ක්‍රමයෙන් යම් මට්ටමක් දක්වා ඉහළ ගොස් නැවත ක්‍රමයෙන් මොනවා වෙනවද පහළ යනවා. හොඳට මතක තියාගන්න. හරි? සාමාන්‍ය සහ ආන්තික පළදාව AP සහ MP යම් මට්ටමක් දක්වා ඉහළ ගොස් නැවත ක්‍රමයෙන් මොනවා වෙනවද පහළ යනවා. හරිද? යම් මට්ටමක් දක්වා ඉහළ ගොස් නැවත ක්‍රමයෙන් පහළ යනවා. බලන්න මේ හැටි යම් මට්ටමක් දක්වා ඉහළ ගොස් නැවත ක්‍රමයෙන් මොකද වෙන්නේ? පහළ. මතක තියාගන්න. යම් මට්ටමක් දක්වා ඉහළ ගොස් නැවත ක්‍රමයෙන් මොකද වෙන්නේ? පහළ යනවා. කවුද? සාමාන්‍ය සහ ආන්තික පළදාව. ඉහළ යනවා ඊට පස්සේ ක්‍රමයෙන් පහළ වෙනවා. හරිද? අර කන්දක් නගිනවා ආපහු බහිනවා. එහෙම සින්නක් තියෙනවා. හරි. ඒතර පළවෙනි පොයින්ට් එක අපි ලියනවා මේ බලන්න. AP සහ MP. හරි? AP සහ MP යම් මට්ටමක් දක්වා AP සහ MP යම් මට්ටමක් දක්වා ඉහළ ගොස් නැවත ක්‍රමයෙන් පහළ යයි. නැවත ක්‍රමයෙන් පහළ යයි. හරි එක්කද වෙන්නේ? එතන අපි මෙන්න මේ වාට දෙනවා මේ පැත්තට මෙන්න මෙහෙම යෙදවුම් වැඩි වෙද්දි මේ දෙන්න යම් මට්ටමක් දක්වා ඉහළ ගිහලා නැවත ක්‍රමයෙන් මොකද වෙන්නේ? පහළ යනවා. ඊළඟ වැදගත් පොයින්ට් එක තමයි බලන්න මේ MP වක්‍රය දිනව නේද? මේ MP වක්‍රය මෙහෙම පහළට යන්න ඕනේ මෙන්න මෙතනින්. හරිද? කොහෙන්ද? AP වල උපරිම ලක්ෂයෙන්. AP වල උපරිම ලක්ෂය හරහා. AP වල උපරිම ලක්ෂයෙන්. බලන්නකො AP වක්‍රයේ AP සාමාන්‍ය පළදා වක්‍රයේ උපරිම ලක්ෂය හරහා තමයි MP පහළ ගිහිල්ලා තියෙන්නේ. හරි එතන අපි ලියනවා මෙහෙම මේවට මේ උපරිම අර මුදුනේ මෙහෙම ඉහළ ගිහිල්ලා MP මෙහෙම ඉහළ ගිහිල්ලා මේක පහළට එන්නේ හරි සාමාන්‍ය පළදා වක්‍රයේ උපරිම ලක්ෂයෙන්. එතන අපි ලියනවා AP වක්‍රයේ හරි AP වක්‍රයේ
උපරිම ලක්ෂයෙන් AP වක්‍රයේ උපරිම ලක්ෂයෙන් MP පහළට ගමන් කරයි. පහළට ගමන් කරයි. හරිද වැඩි? හරි උපරිම ලක්ෂයෙන් පහළට ගමන් කරනවා. ඔන්න එයත් හරි. ඊළඟ එක්කෙනා තමයි හරි ඊළඟ වැදගත් පොයින්ට් එක මේ බලන්න. දැන් MP මෙහෙම ඉහළට ගිහිල්ලා මෙන්න මෙතනදී මොකද වෙන්නේ? හොඳට බලන්න. මෙන්න එතනදී MP මොකද වෙන්නේ? ශුන්‍ය වේ. හැබැයි MP ශුන්‍ය වෙන මට්ටමේදී අපේ TP මොකද වෙන්නේ? TP උපරිම වෙනවා. හරි මේ වක්‍රේ ප්‍රස්ථාර වෙලා මෙන්න මෙතනදී MP බිඳුවක් වෙනවා. හරි මෙන්න මෙතනදී මම මේ අදදී මේ මෙන්න මෙතනදී MP බිඳුවක් වෙනවා. MP ශුන්‍ය වෙනවා. MP ශුන්‍ය වෙද්දී ඒ මට්ටමෙන්ම අපි ඔන්න දා පල්ලෙහාට ගත්තත් මෙන්න මෙහෙම. හරි මේ බලන්න TP වලගේ මොකද වෙලා තියෙන්නේ? උපරිම වෙනවා. TP වලගේ උපරිම. හරි ඒතර මෙයා මෙහෙම පල්ලෙහාට යන්න මෙහෙම. හරි TP වලගේ මොකද වෙලා තියෙන්නේ? උපරිම වෙලා තියෙනවා. ඒතර අපි ඊළඟ පොයින්ට් එක ලියනවා මෙහෙම. මේ බලන්න MP ශුන්‍ය වෙන විට MP ශුන්‍ය කියන්නේ MP වලගේ බිඳුවක් කරනකොට MP ශුන්‍ය වෙන විට හරි MP ශුන්‍ය වෙන මේ පහලින් එන TP මුළු පළදා වක්‍රය උපරිමයි. TP උපරිම වේ. TP උපරිමයි. දෙකද වැඩි? TP උපරිමයි. හරි ඊට පස්සේ තවත් පොඩ්ඩක් අපි බලුවොත් බලන්න දැන් අර ශුන්‍ය වෙලා මෙන්න MP ඍණ වෙනවා. MP වලගේ බිඳුවනුත් පහළට යනවා. දැක්කද? MP වලගේ බිඳුවනුත් පහළට එද්දී දැන් TP වලගේ ක්‍රමයෙන් මේ බලන්නකො අඩු වෙනවා. දැක්කද? මේ ශුන්‍ය වෙලා දැන් MP වලගේ මෙහෙම ඉහළ ඉඳලා ඇවිල්ලා මෙතනදී ශුන්‍ය වුණා, බිඳුවක් වෙලා තව පහළට එද්දී MP වලගේ ඍණ වෙනවා. MP වලගේ ඍණ වෙද්දී කියන ආන්තික පළදාව ඍණ වෙද්දී TP වලගේ ක්‍රමයෙන් මොකද වෙන්නේ? අඩු වෙනවා. මේ MP වලගේ බිඳුවනුත් පහළට කියන ඍණාගයක් ගන්නකොට TP වලගේ ක්‍රමයෙන් අඩු වෙනවා. එහෙනම් ඊළඟ පොයින්ට් එක තමයි MP ඍණාගයක් ගන්නා විට TP ක්‍රමයෙන් අඩුවේ. TP ක්‍රමයෙන් අඩුවේ. බලන්න සම්බන්ධතා ටික ලස්සන සම්බන්ධතා ටිකක් තියෙන්නේ. හරි පළවෙනි සම්බන්ධතාවය ගත්තොත් AP සහ MP වක්‍ර යම් මට්ටමක් දක්වා ඉහළ ගොස් නැවත ක්‍රමයෙන් පහළ යනවා. හරි ඉතින් එතකොට ඒක මේ යම් මට්ටමේ තියෙන හැමතිස්සෙම AP සහ MP යම් මට්ටමක් දක්වා ඉහළ ගොස් නැවත ක්‍රමයෙන් පහළ යනවා. ඒ පහළ යද්දී බලන්න AP වක්‍රයේ උපරිම ලක්ෂ්‍ය හරහා තමයි MP පහළ ගිහිල්ලා තියෙන්නේ. හරි MP පහළ ගිහිල්ලා තියෙන්නේ. ඒ වගේම තමයි මෙහෙම පහළටදී මෙන්න මෙතනදී MP ශුන්‍ය වෙනවා. MP වලගේ බිඳුවක් වෙනවා. MP ශුන්‍ය වෙද්දී TP වලගේ මොකද වෙලා තියෙන්නේ? උපරිම වෙලා තියෙනවා. ඒ වගේම ඊට පස්සේ MP වලගේ ඍණ වෙද්දී TP වලගේ ක්‍රමෙන් මොනවා වෙලා තියෙනවද? අඩු වෙලා තියෙනවා. බලන්න සම්බන්ධතාවය. හරි ඒත් එක්කම ඔන්න පොයින්ට් එක වල දීලා තියෙන්නේ. සහ මෙන්න මෙයා ගැන චූටි වැඩිපුර පැහැදිලි කිරීමක් ඕනේ. මෙන්න මේ කතාව ගැන අපිට මෙන්න මෙතනදී ඇත්තටම වෙන දේ මම වෙනම ගත්තොත් හරි ඔතනදී වෙන දේ මම වෙනම ගත්තොත් බලන්නකෝ මෙහෙමනේ වෙලා තියෙන්නේ. අපි කතා කරන්නේ කෙටි කාලයේදී. හරිද? කෙටි කාලයේදී. එතකොට මේ බලන්න කෙටි කාලයේදී ආයතනයේ යෙදවුම් එමත් අපි කියනවා විචල්්‍ය යෙදවුම් කියලා. හරිද? ආයතනයේ විචල්්‍ය යෙදවුම් ක්‍රමයෙන් වැඩි කරන විට හරි AP සාමාන්‍ය පළදාව සහ ආන්තික පළදාව එහෙමත් අපි කියනවා MP AP සහ MP ඒ කියන්නේ කවුද මේ සාමාන්‍ය සහ ආන්තික පළදාව යම් මට්ටමක් දක්වා ඉහළ ගොස්
නැවත ක්‍රමයෙන් මොනවා වෙනවද? පහළ යනවා. බලන්න මේ AP සහ MP යම් මට්ටමක් දක්වා ඉහළ ගොස් නැවත ක්‍රමයෙන් මොකද වෙන්නේ? පහළ යනවා. යම් මට්ටමක් දක්වා ඉහළ ගොස් නැවත ක්‍රමයෙන් පහළ යයි. හරි. නැවත ක්‍රමයෙන් පහළ යයි. නැවත ක්‍රමයෙන් පහළ යයි. පහළ යයි. මෙන්න මේ කතාවට අපි ලස්සන වචනයක් කියනවා. මෙන්න මේ කතාවට ලස්සන වචනයක් කියනවා. හීනවන ආන්තික ඵලදා න්‍යාය කියලා. මොකක් කියලාද කියන්නේ? හීනවන ආන්තික ඵලදා න්‍යාය. එහෙම නැත්නම් මෙයාට තව නමක් කියනවා විචල්්‍ය සාධක අනුපාත න්‍යාය. විචල්්‍ය සාධක අනුපාත න්‍යාය. විචල්්‍ය සාධක අනුපාත න්‍යාය. හීනවන ආන්තික ඵලදා න්‍යාය. එහෙම නැත්නම් විචල්්‍ය සාධක අනුපාත න්‍යාය. හරිද? බලන්න කෙටි කාලයේදී මොකද වෙන්නේ? සාමාන්‍ය සහ ආන්තික ඵලදාව යම් මට්ටමක් දක්වා ඉහළ ගොස් නැවත ක්‍රමයෙන් පහළ යනවා. ඔන්න ඔය නැවත ක්‍රමයෙන් පහළ යන තත්ත්වයට අපි කියනවා මොකක්ද? හීනවන ආන්තික ඵලදා න්‍යාය හෙවත් විචල්්‍ය සාධක අනුපාත න්‍යාය කියලා. විචල්්‍ය සාධක අනුපාත න්‍යාය කියලා. හරිද වැඩේ? ඔන්න අපි ඒ ටිකත් කතා කරමු. පැහැදිලිද වැඩේ? ඔන්න හරි වැඩේ නම් ඔන්න ඵලදාවක් වල සම්බන්ධතා ටිකත් හරි. ඊට පස්සේ මෙන්න මෙතන සම්බන්ධතා ටික තියෙනවා ඔයගොල්ලන්ට. බලන්න ලස්සන MCQ සම්බන්ධතා ටිකක් තියෙන. MCQ වලට අහන ටිකක් තියෙන්නේ. හරි. MCQ වලට අහන සම්බන්ධතා ටිකක් තියෙන්නේ. ඊට පස්සේ ඒත් එක්කම අපි කෙටි කාලයේදී ඵලදාව සම්බන්ධයෙන් අපිට හම්බ වෙන මෙවන් කෙටි කාලයේදී ඵලදාව සම්බන්ධ හීනවන ආන්තික ඵලදා මේ කෙටි කාලයේදී ඵලදාව සම්බන්ධව අපට හම්බෙන න්‍යායත් අපි කතා කරා විචල්්‍ය සාධක අනුපාත න්‍යාය. එහෙම නැත්නම් හීනවනාන්තික ඵලදා න්‍යාය. ඒ කියන්නේ කවුරු ගැනද? මෙන්න මේ උඩ ප්‍රස්ථාරයේ හැසිරීම ගැන. කවුද? සාමාන්‍ය සහ ආන්තික ඵලදාව යම් මට්ටමක් දක්වා ඉහළ ගොස් නැවත ක්‍රමයෙන් මොනවා වෙන එක ගැනද? පහළ යන එක ගැන. හරිද? එයා ගැන තමයි ඔය කියලා දෙන්නේ. හරි. සරල සිද්ධියක් තියෙන යම් මට්ටමක් දක්වා ඉහළ ගොස් නැවත ක්‍රමයෙන් පහළ යනවා. නැවත ක්‍රමයෙන් පහළ යනවා. යම් මට්ටමක් දක්වා ඉහළ ගොස් නැවත ක්‍රමයෙන් පහළ යනවා. එයා ගැන තමයි කියලා දෙන්නේ. හරි. හරි. එතකොට යත් හරි. ඔන්න කෙටි කාලයේදී ඵලදාව සම්බන්ධව අපිට කතා කරන්න තියෙන ඔච්චරයි. ඊට පස්සේ අපි යනවා කෙටි කාලීන පිරිවැයට. හරි. අපි කතා කරනවා කෙටි කාලීන පිරිවැය. කෙටි කාලීන පිරිවැය. හරි. කෙටි කාලීන පිරිවැය. හරි. කෙටි කාලයේදී මේ අපිට ප්‍රධාන වශයෙන් පිරිවැය වර්ග කතා කරන්න තියෙනවා 7ක්. හරි. පිරිවැය වර්ග 7ක් කතා කරන්න තියෙනවා. එක තමයි අපිට කතා කරන්න තියෙනවා මෙන්න මෙයාව බලන්න මුළු ස්ථාවර පිරිවැය. හරි. මුළු ස්ථාවර පිරිවැය ගැන කතා කරන්න තියෙනවා. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙනවා මුළු විචල්්‍ය පිරිවැය ගැන. මුළු ස්ථාවර පිරිවැය, මුළු විචල්්‍ය පිරිවැය. හරි. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙනවා මුළු පිරිවැය. මුළු පිරිවැය ගැන. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙනවා ආන්තික පිරිවැය. හරි. ආන්තික පිරිවැය. හරි. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙනවා සාමාන්‍ය ස්ථාවර පිරිවැය. සාමාන්‍ය ස්ථාවර පිරිවැය. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙනවා සාමාන්‍ය විචල්්‍ය පිරිවැය. සාමාන්‍ය විචල්්‍ය පිරිවැය. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙනවා සාමාන්‍ය මුළු පිරිවැය ගැන. සාමාන්‍ය මුළු පිරිවැය ගැන. හරි. හරි. සාමාන්‍ය ස්ථාවර මුළු ස්ථාවර පිරිවැය අපි කියනවා total fixed cost TFC. මුළු විචල්්‍ය පිරිවැය අපිට කතා කරන්න තියෙනවා TVC total variable cost. මුළු පිරිවැය TC total cost. ඔන්න තුනයි. හරි. ආන්තික පිරිවැය marginal cost MC. සාමාන්‍ය ස්ථාවර පිරිවැය average fixed cost average සහ සාමාන්‍ය විචල්්‍ය පිරිවැය average variable cost සහ සාමාන්‍ය මුළු පිරිවැය average total cost average total cost. නැත්නම් ඔක average cost කියලාත් කියනවා. average cost කියලාත් කියනවා. AC කියලාත් කියනවා. හරි. average cost කියලාත් කියනවා. හරි. පිරිවැය වර්ග කීයද? 1 2 3 4 5 6. බලන්න පොඩි කේස් එකක් තියෙනවා මේක මේ ස්ථාවර සහ මෙතන ස්ථාවර ඊපස්සේ විචල්්‍ය මුළු ඔන්න පොඩි සම්බන්ධතාවයක් තියෙනවා. එයත් එක්ක මම ඔයාලට චූටි දේවල් ටිකක් කතා කරලා ඉන්නම් මෙන්න මේ විදිහට. හරි.
මේ පිරිවැය ගත්තම ප්‍රධාන වශයෙන් අපිට කොටස් දෙකකට බෙදන්න පුළුවන්. දැන් අතන පිරිවැය වර්ග 7ක් තිබ්බා. හරි. පිරිවැය වර්ග 7ක් තිබුණා. පිරිවැය වර්ග 7ක් තිබුණාට ඔය හතම අපිට හදා ගන්න පුළුවන් මේ අර පොඩි පොයින්ට් එකක් තියෙනවා. පොඩි ටිප්ස් එකක් තියෙනවා. මේ ටිප්ස් එක අල්ලගත්තට පස්සේ ඒ ටිප්ස් ටිකක් තියෙනවා. ටිප්ස් ටික අල්ලගත්තට පස්සේ ඔයාලා මේ බැටරි ගොඩ දා ගන්න හරිම ලේසියි. හරිද? ඔයාලට මතකද අපි කතා කරා මේ අර යෙදවුම් කොටස් දෙකක් තියෙනවානේ. මොනවද යෙදවුම් කොටස් දෙක? ස්ථාවර යෙදවුම් ටික සහ විචල් යෙදවුම් කියලා මතකයි නේද? යෙදවුම් කොටස් දෙකක් තිබ්බා. ස්ථාවර යෙදවුම් සහ විචල් යෙදවුම්. හරි. ස්ථාවර සහ විචල් යෙදවුම් වර්ග දෙකයි. ස්ථාවරයි විචල්යි. ස්ථාවර කියලා කිව්වේ නිමැවුම සමග වෙනස් නොවන යෙදවුම්. විචල් කියලා කිව්වේ නිමැවුම සමග වෙනස් වෙන යෙදවුම්. එහෙමනේ අපි කතා කරේ ස්ථාවරයි විචල්යි විදිහට. හරි. එතකොට ඒ concept එකම මෙතෙන්ටත් අරගෙන අපිට පුළුවන් පිරිවැයත් කොටස් දෙකකට කඩා ගන්න. හරි ඒ concept එකම අරගෙන අපි පිරිවැයත් කොටස් දෙකකට කඩා ගන්නවා මෙන්න මේ විදිහට බලන්න පිරිවැය කොටස් දෙකත් ස්ථාවර පිරිවැය සහ විචල්්‍ය පිරිවැය හරි ස්ථාවර පිරිවැය එවත් අපි කියන ස්ථාවර වියදම් කියලා කියන්න පුළුවන් ස්ථාවර පිරිවැය එහෙම නැත්නම් ස්ථාවර වියදම් හරි අනිත් එක විචල්්‍ය පිරිවැය හරි විචල්්‍ය පිරිවැය එහෙම නැත්නම් විචල්්‍ය වියදම් හරි ස්ථාවර පිරිවැය ස්ථාවර වියදම් විචල්්‍ය පිරිවැය විචල්්‍ය වියදම් හරි ඊට පස්සේ මේකේ මතකද වචන දෙක ස්ථාවර සහ විචල්්‍ය වල වචන දෙක මතකයිනේ ස්ථාවර සහ විචල්්‍ය ස්ථාවර සහ විචල්්‍ය ස්ථාවර කියලා කියන්නේ අර වෙනස් වෙන්නේ නැහැ කාත් එක්කද නිමැවුම සමග විචල්්‍ය ස්ථාවර යෙදවුම් කියලා කිව්වට මතකද ඒකද කතා කරන්නේ නිමැවුම සමග වෙනස් නොවන යෙදවුම්නේ එහෙනම් මෙතන තියෙන ස්ථාවර පිරිවැයනේ අරක වෙනස් වෙනෝනේ නිමැවුම සමග වෙනස් නොවන පිරිවැය හරි නිමැවුම සමග වෙනස් නොවන පිරිවැය ස්ථාවර යෙදවුම් කියලා ස්ථාවර යෙදවුම් කියුවේ නිමැවුම සමග වෙනස් නොවන යෙදවුම් ස්ථාවර පිරිවැය කියන්නේ නිමැවුම සමග වෙනස් නොවන පිරිවැය හරි එහෙනම් ස්ථාවර පිරිවැය කියන්නේ මේ බලන්න නිමැවුම සමග වෙනස් නොවන පිරිවැය එහෙම නැත්නම් වියදම් හරි උදාහරණ හරි කුලී ගෙවනවා නම් කුලිය රක්ෂණ වියදම් ඉන්න තැන වරිපණම් වියදම් ටික ලෝන් එකක් ගහලා තියෙනවා නම් පොලි වියදම් ටික හරි දැන් මෙන්න මේ ටික ගන්නකො අපි හිතන්න බේකරියක් කරනවා කියලා. අපි බේකරියක් කරගෙන යනවා. බේකරිය කරගෙන යද්දී දැන් අපි පාන් හදනවනේ. අපි එක පාන් ගෙඩියක් හැදුවත් හිතන්නකො අපි රෙන්ට් එකට ඉන්නවා නම් කුලියට ඉන්නවා නම් බේකරිය කුලිය රුපියල් 50000යි කියලා හිතන්න. ඒතර කුලිය වියදම රුපියල් 50000යි. අපි එක පාන් ගෙඩියක් හැදුවත් අපි රුපියල් 50000ක රෙන්ට් එක දෙන්න ඕනේ. අපි පාන් ගෙඩි 100ක් හැදුවත් දෙන්න ඕනේ 50000ක රෙන්ට් එකක්. පාන් ගෙඩි 1000ක් හැදුවත් අපි 50000ක රෙන්ට් එක ගෙවන්න ඕනේ. ඒ වගේම තමයි අපි එක පාන් ගෙඩියක් කරේ හදන්නේ නැතුව හිටියත් ඒ කියන්නේ අපි කියන නිමැවුම ශුන්‍යයක් වුණත් හදන්න නැත්නම් එක ගෙඩියක්වත් හදන්න නැහැ පාන් ආයතනේ වහලා දාලා තියෙන කියලා ගන්න ඒත් හැබැයි අපි රෙන්ට් එක ගෙවන්න ඕනේ ඒ කියන්නේ කුලී වියදම දරන්න ඕනෙමයි හරිද අපි ගොඩනැගිලි ඉන්ෂුරන්ස් කරලා තියෙනවා නම් අපි ඉන්ෂුරන්ස් එක අපි නිෂ්පාදනය කරගෙන ගියත් නැතත් ගෙවන්නම වෙනවා වරිපණම් බදු ටික අපි අනිවාර්යෙන් ගෙවන්නම වෙනවා අපි ලෝන් එකක් දාලා තියෙනවා නම් පොලිය අනිවාර්යෙන් ගෙවන්නම වෙනවා අපි නිෂ්පාදනය කරත් එකයි නැතත් එකයි ඒ පොලිය ඒ ගානම තමයි ඒතර ඒ වියදම් ටික අපි ආයතනයේ වහලා දාලා තිබ්බත් ඒ විදිහටම තියෙනවා. දැන් ගොඩනැගිලි කුලිය තේරුම් ගන්න. ඒ වියදම රුපියල් 50000 නම් 50000 ගෙනක වෙනස් වෙන්නේ නැහැ. ආයතනයේ අපි නිෂ්පාදනය එකක්වත් කරේ නැතත් කොච්චර නිෂ්පාදනය කරත් වහලා දාලා තිබ්බත් ඒ කුලිය ඒ රෙන්ට් එක ඒ වියදම රුපියල් 50000 අනිවාර්යෙන් දරන්න වෙනවා. ඒක හදන ඒකක ගානත් එක්ක වෙනස් වෙන්නේ නැහැ. එහෙනම් බලන්නකෝ කුලිය රක්ෂණ වියදම් වරිපණම් මේවා ආයතනයේ හදන ඒකක ප්‍රමාණය සමග මොනවා වෙන්නේ නැද්ද? වෙනස් වෙන්නේ නැති වියදම්. හරිද? ඒකයි මේවට කියන්නේ මොනවා කියලාද? ස්ථාවර වියදම් කියලා. ස්ථාවර වියදම්. අපි ලස්සන පොයින්ට් එකක් මතක තියාගන්න මේකේ. හරිද? නිමැවුම ශුන්‍ය වූද නිමැවුම ශුන්‍ය වූද හරිද ශුන්‍ය වූද ඒ කියන්නේ ශුන්‍ය වෙනවා කියන නිමැවුම ශුන්‍ය වෙනවා කියලා කියන්නේ මේකේ අදහස් තමයි හරි ආයතනය හරි නිමැවුම ශුන්‍ය වෙනවා එහෙම නැත්නම් අපි කියනවා ආයතනය වහලා දානවා කියලා හරිද නිමැවුම ශුන්‍ය වූද වරහන් ඇතුළේ ඕනනම් දාන්න ආයතනය
වසා දැමුවද ආයතනයේ වසා දැමුවද මෙම පිරිවැය දැරීමට සිදුවේ. මෙම පිරිවැය දැරීමට සිදුවේ. මෙම පිරිවැය දැරීමට සිදුවේ. හරි මෙම පිරිවැය දැරීමට සිදුවේ. හරි. ස්ථාවර පිරිවැය නිමැවුම සමග වෙනස් නොවන පිරිවැය. ස්ථාවර පිරිවැය කියලා කියන්නේ නිමැවුම සමග වෙනස් වෙන්නේ නැහැ. හරි නිමැවුම සමග වෙනස් වෙන්නේ නැහැ. හදන එකක ගානත් එක්ක වෙනස් වෙන්නේ නැහැ. ආයතනයේ නිෂ්පාදනය කරේ නැතත් මේ පිරිවැය මෙහෙම්ම දරන්න වෙනවා. නිෂ්පාදනය කරේ නැතත් මේ පිරිවැය මේ විදිහටම දරන්න වෙනවා. හරි. එතකොට විචල්්‍ය පිරිවැය කියලා කියන්නේ මේකේ අනිත් පැත්ත. හරි විචල්්‍ය පිරිවැය මේක නිමැවුම සමග වෙනස් වෙන පිරිවැය. හරි නිමැවුම සමග වෙනස් වෙන පිරිවැය. නිමැවුම සමග වෙනස් වෙන පිරිවැය. නිමැවුම සමග වෙනස් වෙන පිරිවැය. මේ පිරිවැය මේ වියදම වෙනස් වෙනවා. නිමැවුම සමග වෙනස් වෙනවා. හරි නිමැවුම සමග වෙනස් වෙනවා. නිමැවුම සමග වෙනස් වෙනවා. හරි වෙනස් වෙන පිරිවැය එහෙම නැත්නම් වෙනස් වෙන වියදම්. හදන ඒකක ගානත් එක්ක මේවා වෙනස් වෙනවා. උදාහරණයක් ද මෙහෙම ගන්නකො. උදාහරණයක් මෙහෙම. හරි අමුද්‍රව්‍ය වියදම්. අමුද්‍රව්‍ය වියදම් ටික. හරි අමුද්‍රව්‍ය වියදම් ටික. ඊට පස්සේ ඉන්ධන වියදම් ටික. අමුද්‍රව්‍ය වියදම් ටික, ඉන්ධන වියදම් ටික. ඊට පස්සේ තව ගත්තොත් වැටුප් වියදම් ටික, වැටුප් වියදම්. හරි ජල ගාස්තු වගේ දේවල්. ජල ගාස්තු වගේ දේවල්. එතන මේවා හදන එකක ගානත් එක්ක මොකද වෙන්නේ? වෙනස් වෙනවා. දැන් හිතන්න මෙහෙම අපි හදන පාන් ගෙඩි ගාන වැඩි කරන්න පාන් වලට යන අමුද්‍රව්‍ය ප්‍රමාණයත් අමුද්‍රව්‍ය සඳහා යන වියදමත් වැඩි වෙනවා. වැටුප් සඳහා ගන්න ඕනේ වියදම වැඩි වෙනවා. ඉන්ධන වියදම වැඩි වෙනවා. ඒවා හදන එකක ගානත් එක්ක මොකද වෙන්නේ? හදන එකක ප්‍රමාණයත් එක්ක අනිවාර්යයෙන්ම වැඩි වෙනවා. හදන එකක ගානත් එක්ක වැඩි වෙනවා. අපි එකක්වත් බැරි වෙලා හරි හැදුවේ නැහැ කියලා හිතන්නකො. අපි නිෂ්පාදනයේ බිඳුවයි. නිෂ්පාදනයේ බිඳුවක් වුණොත් විචල්්‍ය පිරිවැය දරන්න වෙන්නේ නැහැ. හිතන්න අපි පාන් හදන්නේ නැහැ කියලා හිතන්නකො. පාන් හදන්නේ නැත්නම් ඉතින් අමුද්‍රව්‍ය වලට වියදමක් යන්නේ නැහැනේ. ඉන්ධන වලට වියදමක් යන්නේ නැහැනේ. වැටුප් ගෙවන්න වෙන්නේ නැහැනේ. එතකොට අපි නිමැවුම ශුන්‍ය වුණොත් එහෙම හරි මතක තියාගන්න නිමැවුම ශුන්‍ය වුවහොත් නිමැවුම ශුන්‍ය නිමැවුම ශුන්‍ය වුවහොත් නිමැවුම ශුන්‍ය වුවහොත් විචල්්‍ය පිරිවැයක් නොමැත. විචල්්‍ය පිරිවැයක් නොමැත. හරි හැබැයි නිමැවුම වැඩි කරන විට නිමැවුම ක්‍රමයෙන් වැඩි කරන විට නිමැවුම ක්‍රමයෙන් වැඩි කරන විට නිමැවුම ක්‍රමයෙන් වැඩි කරන විට විචල්්‍ය පිරිවැයද විචල්්‍ය පිරිවැයද ක්‍රමයෙන් වැඩි වේ. ක්‍රමයෙන් වැඩි වේ. හරි පැහැදිලි කතාව. ඔන්න කතාව වැඩේ හරි. එහෙනම් ඔන්න ප්‍රධාන වශයෙන් අපි පිරිවැය කොටස් දෙකකට බෙදුවා. මොනවද කොටස් දෙක? ස්ථාවර පිරිවැය සහ විචල්්‍ය පිරිවැය. ස්ථාවර පිරිවැය සහ විචල්්‍ය පිරිවැය. ස්ථාවර පිරිවැය කියලා කියන්නේ නිමැවුම සමග වෙනස් නොවන පිරිවැය. හරි ඒකේ නිමැවුමත් එක්ක හදන ගානත් එක්ක වෙනස් වෙන්නේ නැහැ. හැබැයි විචල්්‍ය පිරිවැය කියලා කියන්නේ හදන එකක ප්‍රමාණයත් එක්ක විචල්්‍ය පිරිවැය මොකද වෙන්නේ? වෙනස් වෙනවා. හරිද? හදන එකක ගාන වැඩි වෙන්න දරන්න වෙන විචල්්‍ය පිරිවැය ප්‍රමාණයත් එන්න මොකද වෙන්නේ? වැඩි වෙනවා. හරි ඔකත් එක්ක ඔන්න අපි කතා කරනවා දැන් මේ විදිහට. හරි අපිට හදාගන්න පුළුවන් පොඩි chart එකක් මුළු පිරිවැය කියලා. අපි හදාගන්න chart එකක් මෙන්න මේ විදිහට මුළු පිරිවැය හරි මේ බලන්න අපිට හම්බ වෙනවා මුළු ස්ථාවර පිරිවැය. හරි මුළු ස්ථාවර පිරිවැය ඊට පස්සේ අපිට හම්බ වෙනවා මුළු විචල්්‍ය පිරිවැය. ඊට පස්සේ අපිට හම්බ වෙනවා මුළු පිරිවැය. හරි මුළු ස්ථාවර පිරිවැය, මුළු විචල්්‍ය පිරිවැය සහ මුළු පිරිවැය. මුළු ස්ථාවර පිරිවැයට අපි කිව්වා TFC. හරි මුළු විචල්්‍ය පිරිවැයට අපි කිව්වා TVC. මුළු පිරිවැයට අපි කිව්වා TC කියලා. හරිද? TC. දැන් කතාව මේ බලන්න. දැන් අපි මේ දෙන ගන්න දන්නව නේද? මුළු ස්ථාවර පිරිවැය. හිතන්නකෝ මෙහෙම. අපි හදනවා කියලා හිතන්නකෝ කමිස 100ක්. හරි කමිස 100ක් හදනවා. මේ කමිස 100ටම යන
TFC මුළු ස්ථාවර පිරිවැය හිතන්නකෝ ලක්ෂ 2යි කියලා. කම්ස 100ටම ස්ථාවර පිරිවැය ලක්ෂ 2ක් යනවා. කම්ස 100ක් හදන ස්ථාවර පිරිවැය ලක්ෂ 2යි. හරි. ඒ වගේම විචල්්‍ය පිරිවැය ගාවට આવොත් ඒ කම්ස 100ම හදන්න, හරි, ඒ කම්ස 100ම හදන්න අපිට මුළු විචල්්‍ය පිරිවැය යනවා කියලා හිතන්නකෝ. 100ම හදන්න මුළු විචල්්‍ය පිරිවැය යනවා ලක්ෂ 3ක්. तर මුළු ස්ථාවර පිරිවැය තියෙනවා ලක්ෂ 2යි. මුළු විචල්්‍ය පිරිවැය තියෙනවා කීයද? ලක්ෂ 3යි. මුළු ස්ථාවර පිරිවැය ලක්ෂ 2යි. මුළු විචල්්‍ය පිරිවැය ලක්ෂ 3යි. तर මේ තියෙන්නේ මුළු පිරිවැය. හරි, මුළු පිරිවැය. ඒ කියන්නේ කමිස 100 හදන්න යන මුළු වියදම, කමිස 100 හදන්න යන මුළු වියදම. දැන් මේ මුළු වියදම හෙවත් මේ TC කියන එක්කෙනා හැදෙන්නේ, හරි, එහෙම නැත්නම් අපි කියනවා මුළු පිරිවැය කියන එක හැදෙන්නේ ආයතනයක මුළු පිරිවැය. ආයතනයක මුළු පිරිවැය හැදෙන්නේ මෙන්න මේ විදිහට. මුළු ස්ථාවර පිරිවැය, හරි, මුළු ස්ථාවර පිරිවැය එකතු කිරීම මුළු විචල්්‍ය පිරිවැය. මුළු ස්ථාවර පිරිවැය එකතු කිරීම මුළු විචල්්‍ය පිරිවැය. මුළු ස්ථාවර පිරිවැය එකතු කිරීම මුළු විචල්්‍ය පිරිවැය. ඒ කියන්නේ මේ දෙකේ, හරිද, මේ තියෙන්නේ මුළු ස්ථාවර පිරිවැයයි ඊට පස්සේ මුළු විචල්්‍ය පිරිවැයයි කියන දෙකේම එකතුවෙන් තමයි කවුරු හැදෙන්නේද? මුළු පිරිවැය හැදෙන්නේ. මුළු ආයතනයේ සමස්ත පිරිවැය, ආයතනයේ සමස්ත වියදම හැදෙන්නේ මුළු ස්ථාවර සහ විචල්්‍ය. ස්ථාවර සහ විචල්්‍ය කියන දැන් ආයතනයක් ගත්තම ස්ථාවර පිරිවැයක් තියෙනවා, විචල්්‍ය පිරිවැයක් තියෙනවානේ. ඒතර ස්ථාවරයි විචල්්‍යයි කියන පිරිවැය වර්ග දෙකම එකතු කරාට පස්සේ තමයි මොන පිරිවැයද? මුළු පිරිවැය හැදෙන්නේ. හරි, මුළු පිරිවැය හැදෙන්නේ. ඒතර ඔයාලා හදා ගන්න පුළුවන් මුළු පිරිවැය සමානයි මුළු ස්ථාවර පිරිවැය එකතු කිරීම මුළු විචල්්‍ය පිරිවැය. හරි, මුළු ස්ථාවර පිරිවැය එකතු කිරීම මුළු විචල්්‍ය පිරිවැය. අපි සංකේත වලින් ගියොත් TC සමානයි මුළු ස්ථාවර පිරිවැය TFC, මුළු විචල්්‍ය පිරිවැය TVC. ඔය විදිහට ගන්න පුළුවන්. ඉලක්කම් වලින් ගියොත් එහෙම අපිට පුළුවන් මෙතන මුළු ස්ථාවර පිරිවැය තිබුණා ලක්ෂ 2ක්, මුළු ස්ථාවර පිරිවැය ලක්ෂ 2යි, මුළු විචල්්‍ය පිරිවැය තිබ්බා ලක්ෂ 3ක්. එතන මුළු පිරිවැය එනවා ලක්ෂ කීයක්ද? 5. මුළු පිරිවැය ලක්ෂ 5යි. ඒ කියන්නේ මෙන්න මේ කමිස 100 හදන්න, කමිස 100 හදන්න මුළු වියදම ගිහිල්ලා තියෙනවා කීයද? රුපියල් ලක්ෂ 5. රුපියල් ලක්ෂ 5. ඒතර සරලයි මෙතනින් ඔය ඔළුවට දා ගන්න ඕනේ මෙන්න මේ කතාව. මේ කතාව මුළු පිරිවැය හැදෙන්නේ මුළු ස්ථාවර පිරිවැය සහ මුළු විචල්්‍ය පිරිවැය කියන දෙකේ එකතුවෙන්. හරි, මුළු ස්ථාවර පිරිවැය සහ මුළු විචල්්‍ය පිරිවැය කියන දෙකේ එකතුවෙන් තමයි මුළු පිරිවැය හැදෙන්නේ. මුළු ස්ථාවර පිරිවැය මුළු විචල්්‍ය පිරිවැය කියන දෙකේ එකතුවෙන් මුළු පිරිවැය හැදෙනවා. කතාව හරිනේ වැඩි. පැහැදිලිද වැඩි? හරි, එතන මුළු ස්ථාවර පිරිවැය, මුළු විචල්්‍ය පිරිවැය සහ මුළු පිරිවැය. හරි. ඊට පස්සේ අපි යන්න ඕනේ මේකේ මේ ප්‍රස්ථාර සටහන් වලට. ප්‍රස්ථාර සටහන් වලට අපි යන්න ඕනේ මෙන්න මේ විදිහට. හරි. අපි අදින්න යන්නේ කවද මේ මුළු ස්ථාවර පිරිවැයයි මුළු ස්ථාවර පිරිවැය මුළු විචල්්‍ය පිරිවැය සහ මුළු පිරිවැය ප්‍රස්ථාර සටහන් මගින්. හරි, අපි ඉස්සෙල්ලා ඒ තුන් දෙනා පොඩ්ඩක් වෙන වෙනම ඇඳගමු. හරි, මෙන්න මෙහෙම එන්න ඕනේ මේ ප්‍රස්ථාර තුන අපි අඳිමු. දැන් මේවා ප්‍රස්ථාර වල දැන් අර ටේබල් දාලා වගු දාලා අපිට ගන්න එහෙම එච්චර වෙලාවක් නැහැ. අපි සාරාංශයක් යන නිසා. හරි, අපි නැත්නම් මේ වගු දාලා ගන්න ඕනේ. අපි එහෙම දැන් කරන්න යන්නේ. අපිට ඕනේ කරන්නේ හැඩ ටික පොඩ්ඩක් මතක තියාගත්තා නම් හොඳටම ඇති. හරි, හැඩ ටික පොඩ්ඩක් මතක තියාගමු ඉස්සෙල්ලාම. හරි, අපි මෙතන අදින්න යන්නේ කවද? TFC ව මූල ලක්ෂ්‍ය Q, මූල ලක්ෂ්‍ය මෙතන TVC Q, මූල ලක්ෂ්‍ය
TC Q. Q කියන්නේ නිමැවුම හදන ප්‍රමාණය, Q කියන්නේ නිමැවුම. TFC මෙන්න මේ විදිහට යන්නේ බලන්න. ගානට අපි එක අදින්න ඕනේ සමාන්තරව ප්‍රමාණක්ෂයට. හරි. මෙන්න ඉන්නවා TFC. හරි TFC. බලන්න. TFC වලගේ 100යි නම් 100 වෙනස් වෙන්නේ නැහැ. නිමැවුම කොච්චර වෙනස් වුණත් මේවා නිමැවුම මේ පැත්තට නිමැවුම 100ක් වුණත් ඊට පස්සේ නිමැවුම 1000ක් වුණත් නිමැවුම 10000ක් වුණත් මේ 100 නම් 100ම තමයි. මොකද මේ පිරිවැය මොනවා වෙන්නේ නැද්ද? වෙනස් වෙන්නේ නැහැ නේ. ස්ථාවර පිරිවැය වෙනස් වෙන්නේ නැහැ. මුළු ස්ථාවර පිරිවැයට මතකයි. මුළු ස්ථාවර පිරිවැය අපි කතා කරා. යා වෙනස් වෙන්නේ නැහැ. මුළු ස්ථාවර පිරිවැය වෙනස් වෙන්නේ නැහැ. ඒතර ප්‍රස්ථාරේ මේ විදියට අර ප්‍රමාණක්ෂයට සමාන්තරව යන්න ඕනේ. මෙතන 100 කියන අගේ කිසිම වෙනසක් වෙන්න බෑ. ඊට පස්සේ මුළු විචල්්‍ය පිරිවැය මෙන්න මේ වගේ හැඩයකට තමයි ගමන් කරන්නේ. TBC. හරි. මූල ලක්ෂයෙන් ආරම්භ වෙලා මෙන්න මේ වගේ හැඩයකට මේක මූල ලක්ෂයෙන් ආරම්භ වෙන්නේ. හේතුව නිමැවුම බිඳුවක් වුණොත් හරි නිමැවුම බිඳුවේදී හරි නිමැවුම ශුන්‍ය වන විට TBC මොකද වෙන්නේ? ශුන්‍ය වේ. ඒ නිසා බිඳුවෙන් පටන් ගන්න ඉහළට යන්නේ. බිඳුවෙන් පටන් ගන්න ඉහළට යන්නේ. ඊට පස්සේ TC ඔය වගේම හැඩයකට යනවා. හැබැයි ටිකක් ඉහළින් පටන් ගන්න යන්නේ. මෙන්න මෙතන TC. හරිද? මෙන්න මෙතනින් පටන් ගන්න යන්නේ. හරිද? යම්කිසි අගයකින් පටන් ගන්න යන්නේ. අපි ඔක සම්බන්ධතාවට කතා කරනවා. හරි බලන්න ඔය තමයි හැඩ තුන. ඔය තමයි හැඩ තුන. එතන මේ ඉන්නේ TFC මේ ඉන්නේ TVC මේ ඉන්නේ TC. හරිද? TFC TVC සහ TC වක්‍ර තුනේ හැඩ තුන ඔන්න ඔය විදිහට. හරි හැඩ තුන ඔය විදිහට. ඒතර ඔය තුන එකතු කරලා අපි එක ප්‍රස්ථාරකින් යනදොත් මෙන්න මේ විදිහට අපිට අඳ ගන්න පුළුවන්. හරිද? හැඩ තුන එකතු කරලා එක ප්‍රස්ථාරකින් අපි අඳින්න යන්නේ. ඒගොල්ලන්ගේ සම්බන්ධතාවය කතා කරන්න ඕන නිසා මෙන්න මේ විදිහට. හරි සම්බන්ධතාවය කතා කරන්න ඕන නිසා මෙහෙම අපි අඳිමු. හරි. එතන අපේ හැඩ තුනම අදින්න යන්නේ TC TFC සහ TVC තුන් දෙනාම අදින්න යන්නේ. හරි. මෙතන Q. හරි. දැන් පළවෙනි හැඩේ වා දන්නවා අදින විදිහ. පළවෙනි හැඩේ වා දන්නවා කොහොමද අදින්නේ කියලා. හරි. පළවෙනි හැඩේ වා දන්නවා මෙන්න මේ විදිහට යන්නේ. මෙන්න ඉන්නවා TFC. හරිද? මතකනේ? ඊට පස්සේ අපි අදින්න ඕනේ මෙන්න මෙයාව. එයා තමයි ගේමක් දෙන්න ඕනේ. ඔන්න හරි. හරි. මෙන්න ඉන්නවා TVC. මෙන්න ඉන්නවා TC. හරිද? බලන්න හැඩ තුනේ සම්බන්ධය. තව චුට්ටක් එයා උඩින් යන්න ඕනේ. දැන් හරි. හරි. මෙන්න මෙතන තමයි TC. හරිද? හරි. දැන් ඕකේ පොඩි දැන් හිතන්න මෙතන 100ක් කියලා හිතන්නකෝ. හරි 100යි. දැන් මේ බා අපි කතා කරපු දේවල් ටික තියෙනවා මේකේ කිසිම අවුලක් නැහැ. මෙතන සමාන්තරව ගිහිල්ලා තියෙනවා. හරි. ඒතර මෙතන තමයි TFC වලගේ 100යි කියලා තියෙනවා ඔන්න. TFC වලගේ 100යි කියලා තියෙනවා. හරි. TFC වලගේ 100යි කියලා තියෙනවා. අවුලක් නැහැ. හරි. TFC වලගේ 100යි කියලා තියෙනවා. දැන් බලන්න මෙතනදී මේ ඔයාලට කියන්න ඕන දෙයක් තමයි මේ දුර තියෙනව නේද? මෙන්න මෙතන මේ දුර. දැන් මේ දුරනේ 100යි කියලා තියෙන්නේ. හරි. මේ දුර 100යි. ඔන්න ඔය දුර තමයි මේකේ හැම තැනකම තියෙන්නේ. මේ හැම තැනකදීම ඔය දුර තියෙනවා. මේ හැම තැනකදීම ඔය දුර තියෙනවා. ඒ දුර පරතරය වෙනසක් වෙන්නේ නැහැ.
ඒ පරතරය වෙනසක් වෙන්නේ නැහැ. හරිද? ඒ පරතරය වෙනසක් වෙන්නේ නැහැ. හැමතැනකම අර දුරම තියෙන්න ඕනේ. කියන්නේ මේ 100 ඒ විදිහටම තියෙනවා. මෙතනත් 100යි. හරි මෙතනත් 100යි. ඒ පරතරය ඒ විදිහටම තියෙනවා. ඒකට හේතුව තමයි හරි ඒකට හේතුව තමයි ඔයා දන්නා මේ දැන් මේ බලන්න වක්‍ර දෙක TC සහ TVC නේ. දැන් අපේ සම්බන්ධතාවයක් තිබුණා නේද? TC සමානයි TC සමානයි TFC ධන TVC කියලා. TFC ධන TVC කියලා සම්බන්ධතාවයක් තිබ්බනේ. එතකොට දැන් බලන්න මේ මෙතන TC ඉන්නවා. හරි TC. ඊට පස්සේ මෙතන ඉන්නවා TVC. ඒ පරතරයේ මැද්ද කවුද ඉන්නේ? TFC නේද? දැක්කද වැඩේ? එතකොට මේ වක්‍ර දෙක අතර පරතරය මේ මෙතන බලන්න මේ මෙතන සහ මෙතන පරතරයෙන් හැමතැනම මේ 100 තියෙන TFC. හරි එතකොට මේ පරතරය හැමතිස්සෙම සමාන වෙන්න ඕනේ කාටද? TFC. මේ පරතරේ කවුද පෙන්වන්නේ? මේ පරතරයෙන් TFC ව පෙන්වන්නේ. හරි ඒ පරතරෙන් TFC ව පෙන්වන්නේ. ඇයි? TC මේ බලන්න මෙතන මේ TC සහ TVC. TC සහ TVC අතර වෙනස TFC. TC සහ TVC අතර වෙනස TFC. එතකොට TFC තමයි මේ හැමතැනම ඉන්නේ. එතකොට TFC වලගේ 100යි. එහෙනම් මේ ප්‍රස්ථාර දෙක අතර පරතරයත් හැමතිස්සෙම කීයද වෙන්න ඕනේ? 100. හැමතිස්සෙම 100යි. ඒක වෙනස් වෙන්න බෑ. කොයිම වෙලාවකවත් මේ ප්‍රස්ථාර දෙකෙන් කොහෙදවත් ලං වෙන්න බෑ. හේතුව මේ ප්‍රස්ථාර දෙක අතර, ඒ කියන්නේ TC සහ TVC වක්‍ර දෙක අතර පරතරය මගින් පෙන්වන්නේ TFC. එතකොට TFC වලගේ මේ ඒක වෙනස් වෙන්නේ නැහැ. 100 නම් හැමතැනම 100යි. පරතරයේ කිසිම වෙනසක් වෙන්නේ නැහැ. ඒ නිසා මතක තියාගන්න TC සහ TVC වක්‍ර අතර පරතරයෙන් පෙන්වන්නේ TFC. ඒ TFC වල අගය වෙනස් වෙන්න බෑ. වෙනස් වෙන්නේ නැහැ. ඒ නිසා මේ පරතරය මේ වක්‍ර දෙක අතර පරතරයත් කොයිම වෙලාවකවත් මොනවා වෙන්නේ නැද්ද? වෙනස් වෙන්නේ නැහැ. මතක තියාගන්න පොයින්ට් එක මෙන්න තියෙනවා. TC හා TVC අතර පරතරය මගින් TFC නිරූපණය කරයි. හරි TFC අගය ස්ථාවර බැවින් අගේ ස්ථාවරය කියන්නේ වෙනස් වෙන්නේ නැහැ. හරි ස්ථාවර බැවින් එම පරතරයද කිසිදු විටක වෙනස් නොවේ. එම පරතරයද කිසිදු විටක වෙනස් නොවේ. එහෙනම් මේ පරතරයෙන් හැමතිස්සෙම මෙන්න මේ පරතරය තියෙනව නේද? මේ පරතරය තියෙන්නේ. මේ පරතරයෙන් හැමතිස්සෙම පෙන්වන්නේ කාවද? TFC. ඒ වගේ මේ පරතරයේ කොයිම වෙලාවකවත් මොනවා වෙන්න බැරිද? වෙනස් වෙන්න බෑ. හේතුව පරතරයෙන් පෙන්වන්නේ TFC. TFC වලගේ වෙනස් වෙන්නේ නැහැ. එහෙනම් මේ පරතරයත් මොනවා වෙන්න බැරිද? වෙනස් වෙන්න බෑ. හරිද කතාව? හරි වැඩි. හරි. ඔන්න එයා හරි. ඊළඟට තව චූටි දෙයක් තියෙනවා. මේ හැඩ දෙක තියෙනවා නේද? මේ හැඩ වලට හේතුව තමයි මේ ණයා වගේ නිකලා තියෙන්නේ. මේ හැඩයක TC සහ TVC හැඩ. ඔය හැඩ වලට හේතුව තමයි ඔයාලට මතකද කෙටි කාලේදී අපි කතා කරා පළදා නීතියක්. හීනවන කවුද? ආන්තික පළදා නීතිය. හීනවන ආන්තික පළදා නීතිය. නැත්නම් නීතිය නැත්නම් න්‍යාය. හරිද? ඔන්න ඔය හීනවනාන්තික පළදා න්‍යාය නැත්නම් හීනවනාන්තික පළදා නීතිය නිසා තමයි මේ වක්‍ර දෙක මේ අමුතු හැඩයකට ඉවර දෙන. අර මෙහෙම අපි ඔකට කියනවා මේ අඩු වෙන වේගයකින් ඇවිල්ලා වැඩි වෙන වේගයකින් ඉහළ යනවා කියලා. ඔය හැඩයට හේතුව තමයි කෙටි කාලයේදී අර තිබුණ මොන නීතියද? හීනවනාන්තික පළදා නීතිය. හරිද? හීනවනාන්තික පළදා නීතිය. ඒතර බලන්න වැදගත් කරුණු කීපයක්ම අපිට කතා කරන්න තියෙනවා. හරි වැදගත් කරුණු කීපයක්ම ඔළුවට දාගන්න තියෙනවා. වක්‍ර දෙකේ හැඩ දෙකට හේතුව හීනවනාන්තික පළදා නීතිය. ඒ වගේම මේ පරතර දෙක කොහෙදිවත් වෙනස් වෙන්නේ නැහැ. පරතර දෙක සෑමතිම සමානයි. හේතුව ඒ පරතරය මගින් TFC නිරූපණය කරන නිසා. ඔන්න යාව හරි. වැඩේ හරි එහෙනම් ඔන්න වක්‍ර තුනේ කතාවත් හරි. ඒත් එක්කම අපි යනවා. හරි. දැන් අපිට පිරිවැය වර්ග තිබ්බනේ 6ක් කතා කරන්න නේද? ඔයාලට මතකද? අපිට තිබ්බ පිරිවැය වර්ග 6ක් කතා කරන්න තිබ්බා. මේ පිරිවැය වර්ග 6ක් කතා කරන්න තිබ්බා මේ 1යි 2යි 3යි හරිද මේ තුන අපි කතා කරා ඊට පස්සේ දැන් ඔය මුළු පිරිවැය වර්ග තුනනේ කතා කරේ
ඊට පස්සේ අපිට කතා කරන්න තියෙනවා මේ ආන්තික පිරිවැය සහ අනිත් සාමාන්‍ය පිරිවැය වර්ග තුන ගැන කතා කරන්න තියෙනවා. හරිද? ආන්තික පිරිවැය සහ සාමාන්‍ය පිරිවැය වර්ග තුන ගැන කතා කරන්න තියෙනවා. අපි මේ ආන්තික පිරිවැය ගැන චුට්ටක් අපි මෙතනදී මේත් එක්කම කතා කරමුකෝ. හරි. ආන්තික පිරිවැය දැන් මෙතන හරි ඔන්න මුළු පිරිවැය කතාව හරි. හරි. අපි පොඩි උදාහරණයකින් යාව කතා කරමු. ආන්තික පිරිවැය කේස් එක මේ ළඟින්ම හරි. දැන් මෙහෙමනේ කතාව. දැන් අපි අර ෂර්ට් 100ක් හැදුවානේ. ඔය ෂර්ට් 100ට අපිට ගියා මේ මුළු පිරිවැය total cost එක. හරිද? TC තිබුණා ලක්ෂ 5ක්. හරි. TC මුළු පිරිවැය තිබ්බා ලක්ෂ 5ක්. TC මුළු පිරිවැය ලක්ෂ 5ක්. මේ කියන්නේ මේ ෂර්ට් 100 හදන්න මුළු පිරිවැය රුපියල් ලක්ෂ 5ක් ගියා. මුළු පිරිවැය රුපියල් ලක්ෂ 5ක් ගියා. දැන් ඔයා දන්නවා හදන ෂර්ට් ප්‍රමාණය නිකන් දාමුකෝ අපි 110ක් දක්වා ඒකක 10කින් වැඩි කරා කියලා. අනිවාර්යයෙන් මේ ලක්ෂ 5 පිරිවැය මොනවා වෙන්න ඕනේද? වැඩි වෙන්න ඕනේ. අපි නිකන් දල වශයෙන් මම දාන්නම් ලක්ෂ 5යි නිකන් දාමුකෝ 5000ක් වගේ දාන්නම්. හරි. කීයකින්ද මෙතන වැඩි වෙලා තියෙන්නේ? ඔන්න 5000කින් වැඩි වෙලා තියෙනවා. හරිද? අනිවාර්යෙන් කොහොම වෙන්න පුළුවන්ද බැරි? දැන් මේ ආගයන්ම නැති වුණත් යම්කිසි ගානකින් වැඩි වෙන්න පුළුවන්. ඇයි? හදන ඒකක ගාන වැඩි වෙලා ඒත් එක්කම මුළු පිරිවැයත් මොනවා වෙලාද? මුළු පිරිවැයත් වැඩි වෙලා. හරිද? මොකද හදන ඒකක ගාන වැඩි දැන් 100ක් හදපෙක 110ක් හදනවා කියන්නේ අනිවාර්යෙන් cost එක පිරිවැය මොනවා වෙන්න ඕනද? වැඩි වෙන්න ඕනේ. පිරිවැය වැඩි වෙන්න ඕනේ. දැන් 10කින් වැඩි වෙද්දි මුළු පිරිවැයත් වැඩි වෙනවා. 10කින් වැඩි වෙද්දි මුළු පිරිවැයත් වැඩි වෙලා. තියෙන හරිද? එතකොට කතාව මෙහෙමනේ. දැන් මෙතනදී 10කින් වැඩි කරද්දී මුළු පිරිවැය 5000කින් වැඩි වෙලා. මෙතන කමිස 10ක් වැඩිපුර හදද්දී පිරිවැය 5000කින් වැඩිලා. එතකොට 10ක් වැඩි කරද්දී 5000කින් වැඩි වුණා නම් එකක් හැදුවොත් කීයකින් වැඩිද? එකක් කියන්නේ හදන ප්‍රමාණය ඒකක එකකින් වැඩි කරොත් කීයක් වැඩි වෙයිද? ඔන්න ඕක තමයි ආන්තික පිරිවැයද වෙන්නේ. ඒ කියන්නේ මෙහෙම. හරිද? ආපහු ඔන්න මෙතන හදන ගාන 10කින් වැඩි කරද්දී මුළු පිරිවැය 5000කින් වැඩි වුණා. හදන ගාන එකකින් වැඩි කරද්දී එහෙනම් මුළු පිරිවැය කීයකින් වැඩි වෙන්න ඕනේද? අපි ඒක හොයන්නේ මෙහෙමයි. මේ බලන්න සූත්‍රයේ ආන්තික පිරිවැය හරි ආන්තික පිරිවැය සමානයි ඉර උඩට එනවා මුළු පිරිවැයේ වෙනස බෙදනවා මුළු නිමැවුමේ වෙනසෙන්. මුළු නිමැවුමේ වෙනස. මුළු පිරිවැය වෙනස බෙදනවා මුළු නිමැවුමේ වෙනසෙන්. හරි මුළු නිමැවුමේ වෙනස. මුළු පිරිවැය වෙනස බෙදනවා මුළු නිමැවුමේ වෙනසෙන්. හරි. එතකොට දැන් මේකේ මුළු පිරිවැය වෙනස තියෙනවා කීයද? 5000යි. මුළු පිරිවැය වෙනස 5000යි. 5000 බෙදනවා මුළු නිමැවුමේ වෙනස කීයද? 10යි. ඔයාලට උත්තරයක් එනවා කීයද? 500යි. අන්න ආවා. මොන පිරිවැයද? ආන්තික පිරිවැය. අපිට ඔක සංකේත වලින් මෙහෙම දාන්නත් පුළුවන්. මුළු පිරිවැය වෙනස ඩෙල්ටා TC බෙදනවා මුළු නිමැවුමේ වෙනස ඩෙල්ටා Q වෙනස ඩෙල්ටා මතකනේ. ඒතර උත්තරයක් එනවා කවුද? MC. ඒතර මේ 500 කියන එකේ තේරුම තමයි හරි 500 කියන එකේ තේරුම තමයි මෙන්න මේ විදිහට එනවා. නිමැවුම එක් ඒකකයකින් වැඩි කරන විට නිමැවුම එක් ඒකකයකින් වැඩි කරන විට මුළු පිරිවැයේ ඇතිවන වෙනස. හරි නිමැවුම එක් ඒකකයකින් වැඩි කරන විට මුළු පිරිවැයේ ඇතිවන වෙනස. දැක්කද කතාව? හරියට අර ආන්තික පළදාව වගේම තමයි. ආන්තික පළදාව වගේම තමයි ආන්තික පිරිවැය. දැන් මෙතන මේ 10කින් වැඩි කරද්දී බලන්න. හරි 10කින් වැඩි කරද්දී 5000ක් වැඩි වෙලා තියෙනවා. 10කින් වැඩි කරද්දී 5000ක් වැඩි වෙලා තියෙනවා. එතකොට 10කින් වැඩි කරද්දී 5000ක් වැඩි වෙනවා නම් එකකින් වැඩි කරද්දී කීයද? මෙන්න අපි හෙව්වා 5000 බෙදුවා 10න් උත්තරයක් එනවා 500යි. ඒ කියන්නේ හදන ඒකක ගාන ඒකක එකකින් වැඩි කරද්දී මුළු පිරිවැයට අලුතින් එකතු වෙනවා පිරිවැය රුපියල් 500. හරිද? ෂර්ට් එක හදන ගාන එක ෂර්ට් එකකින් වැඩි කරද්දී මුළු පිරිවැයට කීයක් එකතු වෙනවද?
මුළු පිරිවැයට එකතු වෙනවා 500ක්. ඒක තමයි යාන්ත්‍රික වේගය. මේ තියෙන පොයින්ට් එක. නිමැවුම එක එකකයකින් වැඩි කරන විට මුළු පිරිවැය ඇතිවන වෙනස ඒක කීයද? 500යි. හරි ඒකක 500යි. ඒකක 500. දැන් ඔන්න එයා හරි. එයත් හරි. අපි යනවා ඊළඟ කෑල්ලට. මේ කෑල්ල නම් මාරම වැදගත්. හරි මේ කෑල්ල නම් මාරම වැදගත් කොටසක්. හරි මේ බලන්න අපි ලොකු වැඩක් කරන්න යන්නේ. හරි. පිරිවැය. හරි. හරි බලමු. අපි කතා කරන්න යන්නේ මෙන්න මේගොල්ලෝ ගැන. පළවෙනි එක්කෙනා අපි කතා කරපු කට්ටියක් මුළු ස්ථාවර පිරිවැය මුළු ස්ථාවර පිරිවැය මුළු විචල්්‍ය පිරිවැය මුළු ස්ථාවර පිරිවැය මුළු විචල්්‍ය පිරිවැය සහ මුළු පිරිවැය. හරි මුළු ස්ථාවර පිරිවැය මුළු විචල්්‍ය පිරිවැය සහ මුළු පිරිවැය අපි කතා කරපු ඒවා ටිකක් තියෙන්නේ. හරි සංකේත වලින් ගියොත් මුළු ස්ථාවර පිරිවැය TFC මුළු විචල්්‍ය පිරිවැය TVC මුළු පිරිවැය TC මුළු පිරිවැය TC. ඔම්නේ හරි මුළු ස්ථාවර මුළු විචල්්‍ය සහ මුළු පිරිවැය. ඔන්න පිරිවැය වර්ග තුන. දැන් උදාහරණයකින් යමු අපි ෂර්ට් 100ක් හදන කතාවෙන් යමුකෝ. මෙන්න මෙතන මෙයා ෂර්ට් 100ක් හදනවා. ෂර්ට් 100ක් හදනවා. ඒතර හිතන්න අපේ TFC යනවා ලක්ෂ 2යි. ෂර්ට් 100ට ඔන්න මුළු ස්ථාවර පිරිවැය ලක්ෂ 2යි. හරි ඊට පස්සේ TVC හදනවා ෂර්ට් කීයක්ද? ඒත් 100යි. හරි මුළු විචල්්‍ය පිරිවැය TVC යනවා ලක්ෂ 3ක් කියලා හිතන්නකෝ. ලක්ෂ 3යි. ලක්ෂ 3යි. හරි ඊට පස්සේ TC ගත්තොත් එහෙම ඔයා දන්නවා ෂර්ට් 100ටම TC කීයද යන්නේ? අර දෙකේම එකතුවෙන් හැදෙන්නේ TC යනවා ලක්ෂ 5ක්. ලක්ෂ 5ක්. ඔමනේ ඉන්නේ කතාව. හරි අර දෙක එකතු වෙන මෙයා. ඔන්න වැඩේ හරි. හරිද? එයා හරි ඔන්න. දැන් අපි කතා කරන්න යන්නේ මෙයා ගැන නෙමෙයි. මෙයා ගැන අපි කතා කරානේ. දැන් අපි කතා කරන්න යන්නේ සාමාන්‍ය පිරිවැය ගැන. හරි සාමාන්‍ය පිරිවැය ගැන අපි කතා කරන්න යන්නේ. මෙයාගෙන් තමයි ඒගොල්ලෝ ගැන කතා කරන්නේ. සාමාන්‍ය පිරිවැය. හරි. සාමාන්‍ය පිරිවැය වර්ග තුනක් තිබුණා. සාමාන්‍ය පිරිවැය වර්ග තුනක් තිබ්බා. අපි කතා කරමු මේ තුන් දෙනා ගැන. හරි. සාමාන්‍ය පිරිවැය වර්ග තුනක් තිබුණා. පළවෙනි එක තමයි අපිට හම්බුණා සාමාන්‍ය ස්ථාවර පිරිවැය. සාමාන්‍ය ස්ථාවර පිරිවැය. දෙවෙනි එක අපිට හම්බුණා සාමාන්‍ය විචල්්‍ය පිරිවැය. හරි සාමාන්‍ය ස්ථාවර පිරිවැය සාමාන්‍ය විචල්්‍ය පිරිවැය සහ සාමාන්‍ය මුළු පිරිවැය. සාමාන්‍ය මුළු පිරිවැය. හරි ඔය ටිකනේ තිබ්බේ. සාමාන්‍ය ස්ථාවර පිරිවැය සාමාන්‍ය විචල්්‍ය පිරිවැය සහ සාමාන්‍ය මුළු පිරිවැය. සාමාන්‍ය ස්ථාවර සාමාන්‍ය විචල්්‍ය සහ සාමාන්‍ය මුළු පිරිවැය. දැන් මේකද වෙන්නේ මේමයි. හරිද? දැන් හරි ෂර්ට් 100ට TFC ලක්ෂ 2යිලුනේ. හරි ෂර්ට් 100ට TFC ලක්ෂ 2යි. එතකොට අපි මෙතනදී හොයාගන්න ඕනේ ෂර්ට් එකකට අදාළ වෙන ස්ථාවර පිරිවැය. දැන් 100කට TFC ලක්ෂ 2යි නම් එකකට අදාළ ගාන. අපි මොකද කරන්නේ? එකට අදාළ ගාන හොයන්නේ මෙන්න මේ විදිහට
ලක්ෂ දෙක බෙදනවා කීයෙන්ද 100. ලක්ෂ දෙක බෙදනවා 100. අපිට උත්තරයක් එනවා කීයද 2000යි. අන්න අපිට කීයද 2000යි. මේ තමයි කවුද සාමාන්‍ය ස්ථාවර පිරිවැය. සාමාන්‍ය ස්ථාවර පිරිවැය. පැහැදිලිද? එතන මේ බලන්නකෝ ෂර්ට් 100ට හරි TFC ලක්ෂ දෙකයි. ෂර්ට් 100ට TFC ලක්ෂ දෙකයි. මොකද තියෙන්නේ? හරිද 100ට ලක්ෂ දෙකයි. එතකොට අපි හොයාගන්න ඕනේ 100ට ලක්ෂ දෙක. එහෙනම් එකක් හදන්න කොච්චර පිරිවැයක් වෙනවද? එකක් හදන්න යන ගාන 100ට ලක්ෂ දෙකයි නම් එකක් හදන්න යන ගාන. මොකද ලක්ෂ දෙක බෙදනවා 100න් අපිට එන උත්තරේ 2000යි කියලා. මේ තමයි සාමාන්‍ය ස්ථාවර පිරිවැය. හරි මේ තමයි සාමාන්‍ය ස්ථාවර පිරිවැය. එතකොට මේ සාමාන්‍ය ස්ථාවර පිරිවැය කියලා ආවේ එක් ඒකකයක් සඳහා අදාළ වෙන හරි එක් ඒකකයක් සඳහා අදාළ මොන පිරිවැයද? ස්ථාවර පිරිවැය. එක් ඒකකයක් සඳහා අදාළ ස්ථාවර පිරිවැය. එක් ඒකකයක් සඳහා අදාළ ස්ථාවර පිරිවැය. ඒතර ඒකක 100ට තමයි ලක්ෂ දෙකක ස්ථාවර පිරිවැයක් තිබ්බේ. ඒතකොට එක ඒකකයක් සඳහා අදාළ වෙන්නේ කීයද? රුපියල් 2000. එක ඒකකයක් සඳහා අදාළ වෙන්නේ කීයද? රුපියල් 2000. එක ඒකකට අදාළ වෙන්නේ රුපියල් 2000යි. එකද වැඩි? ඒතර සාමාන්‍ය ස්ථාවර පිරිවැය කියන්නේ ඒකක එකකට එක ෂර්ට් එකකට යන ස්ථාවර පිරිවැය. හොඳට මතක තියාගන්න. මුළු ස්ථාවර පිරිවැය කියන්නේ හදන සමස්ත ඒකක වලට යන ස්ථාවර පිරිවැය. හදන ඔක්කොම ඒකක වලට යන ස්ථාවර පිරිවැය. සාමාන්‍ය ඒ කියන්නේ මෙතන නම් ඒකක 100ටම අදාළ ස්ථාවර පිරිවැය මුළු ස්ථාවර පිරිවැය. සාමාන්‍ය ස්ථාවර පිරිවැය කියලා කියන්නේ එක ඒකකයකට අදාළ වෙන එක ඒකකයට අදාළ වෙන මොන පිරිවැයද? ස්ථාවර පිරිවැය ටික. ස්ථාවර පිරිවැය ටික. හරිද වැඩි? හරි. ඒත් එක්ක ඔන්න වැඩේ හරිද? මේක අපි හදලා ගමු මෙහෙම. අපි පිළිවෙලකට හදමු මෙයාව. හරි. මේ බලන්න දැන් අපිට මෙයාව සූත්‍රයක් විදිහට හදලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. හරි. සාමාන්‍ය ස්ථාවර පිරිවැය අපි කියනවා AFC කියලා. AFC. හරි සාමාන්‍ය ස්ථාවර පිරිවැය AFC. හරි කලින් තිබෙ TFC. දැන් තියෙන AFC. AFC හදාගන්නේ කොහමද? TFC බෙදීම Q. හරි. TFC ලක්ෂ දෙකයි. ලක්ෂ දෙක බෙදනවා Q කීයෙන්ද? 100න්. අන්න ඔයාලට උත්තරයක් එනවා කීයයි කියලාද? 2000යි. උත්තරයක් එනවා ඔයාලට කීයද? 2000යි. මේ 2000 කියන එකේ තේරුම තමයි ඔන්න මම පිළිවෙලට දැන් ලියනවා එක් ඒකකයක් සඳහා අදාළ හරි එක් ඒකකයක් සඳහා අදාළ ස්ථාවර පිරිවැය. අදාළ ස්ථාවර පිරිවැය. එක් ඒකකයක් සඳහා අදාළ ස්ථාවර පිරිවැය. එක් ඒකකයක් සඳහා අදාළ ස්ථාවර පිරිවැය. හරි එක් ඒකකයක් සඳහා අදාළ ස්ථාවර පිරිවැය. මෙන්න සූත්‍රය දැම්මා වැඩේ හරි. එහෙනම් ඔයාට AFC වල ඒකකයක් සඳහා අදාළ වෙන පිරිවැය හේවත් AFC එනවා මෙතන කීයයි කියලාද? 2000යි කියලා. AFC වලගේ එනවා 2000යි කියලා. AFC වලගේ 2000යි. AFC වලගේ 2000යි. හරිද? එයා හරි. ඊළඟට තියෙනවා ඔය වගේම කතාවක් මෙතනක් තියෙන්නේ. හරි අපි කතා කරා අර ෂර්ට් 100ට අදාළව TVC කීය තිබ්බේ? ලක්ෂ 3යි නේද? අපි උදාහරණ උඩ එකේ ගත්තේ ලක්ෂ 3යි. ෂර්ට් 100ට අදාළව TVC අපි ගත්තා ලක්ෂ කීයද? 3යි. ලක්ෂ 3යි. හරි එතකොට දැන් අපි හදාගන්න ඕනේ හරි 100කට ලක්ෂ 3යිනේ. එහෙනම් එකකට කීයද? හරි ඒක හදන්නේ මේ විදිහටම තමයි. දැන් ඔයාලට ගන්න පුළුවන් මෙහෙම TVC බෙදනවා Q වලින් ඔයාලට උත්තරයක් එනවා AVC. හරි ඔයාලට උත්තරයක් එනවා AVC. බලන්න TVC කියන්නේ කීයද? ලක්ෂ 3. ඒතර ඔයාට එනවා උත්තරේ මෙන්න මේ විදිහට. බලන්න ලක්ෂ 3 ඔයා බෙදන්න ඕනේ කීයෙන්ද? 100ෙන්. ඔයාට උත්තරයක් එනවා කීයද? 3000යි. ඒතර මේ 3000 කියන එකේ තේරුම තමයි එක් ඒකකයක් සඳහා අදාළ මොන පිරිවැයද? විචල්්‍ය පිරිවැය. හරි විචල්්‍ය පිරිවැය. එක් ඒකකයක් සඳහා අදාළ විචල්්‍ය පිරිවැය. එක් ඒකකයක් සඳහා අදාළ විචල්්‍ය පිරිවැය. එක් ඒකකයක් සඳහා අදාළ. එතන මෙතන මේ බලන්න ABC ඔයාලට එනවා කීයයි කියලාද? රුපියල් 3000යි. රුපියල් 3000යි.
දැක්කද වැඩේ? හරි. එතකොට ඔන්න වැඩේ හරි. එක් ඒකකයක් සඳහා අදාළ ස්ථාවර පිරිවැය එකකට යන ස්ථාවර පිරිවැය එකකට යන ස්ථාවර පිරිවැය අපි කියන්නේ මොන ස්ථාවර පිරිවැය කියලාද? සාමාන්‍ය ස්ථාවර පිරිවැය. දැන් 100ටම ගියා ලක්ෂ දෙකක් එකකට ගියා කීයක්ද 2000ක්. එකකට යන ගාන තමයි සාමාන්‍ය ස්ථාවර පිරිවැය කියලා කියන්නේ. ඉතින් උදාහරණයක් දැන් මේ පෑන ගන්න. මේ පෑන තියෙන්නේ. ඒතර මේ පෑන එකයිනේ මේ පෑනට අදාළ ස්ථාවර පිරිවැය. පෑන හදන්න යන ස්ථාවර පිරිවැය සාමාන්‍ය ස්ථාවර පිරිවැය. පෑනට අදාළ විචල්්‍ය පිරිවැය සාමාන්‍ය විචල්්‍ය පිරිවැය. සාමාන්‍ය විචල්්‍ය පිරිවැය. හරිද කතාව? හරි. ඊට පස්සේ ඊළඟ එක්කෙනා හරි. ඒක තවම තමයි. දැන් මෙතන ෂර්ට් කීයක් තියනවද? 100ක් නේ. 100ටම අදාළව TC අපිට තිබ්බ ලක්ෂ 5ක්. TC ලක්ෂ 5යි. හරි. ඊට පස්සේ අපිට ඕනේ එක ඒකකයකට අදාළව ATC හොයාගන්න. ATC එක ඒකකයකට අදාළව ATC එක ඒකකයකට අදාළව ATC හොයාගන්න ඕනේ. හරි. එතකොට අපි මොකද කරන්නේ? අර තියරි එකම තමයි. වාගාව තියෙනවා TC බෙදන්න Q වලින් වාට උත්තරයක් එනවා කවුද? ATC. වාට උත්තරයක් එනවා ATC. හරි. එතකොට මෙතන TC තියෙනවා කීයද? ලක්ෂ 5යි. TC තියෙනවා ලක්ෂ 5යි. මේ ලක්ෂ 5 බෙදන්න ඕනේ ඔයා 100න් උත්තරයක් එනවා කීයද? 5000යි. උත්තරයක් එනවා කීයද? 5000යි. එතකොට මේ 5000 කියන එකේ තේරුම තමයි මොකක්ද ඒකේ තේරුම? එක් ඒකකයක් සඳහා අදාළ හරි එක් ඒකකයක් සඳහා අදාළ මුළු පිරිවැය. හරි එක් ඒකකයක් සඳහා අදාළ මුළු පිරිවැය. දැක්කද කතාව? ඔන්න ලස්සන chart එක ඔයාලට ඇවිල්ලා තියෙනවා. හරි ලස්සන chart එකක් ඔයාලට ඇවිල්ලා තියෙනවා. එහෙනම් මෙතන අගේ එනවා අපිට කීය දෙන්නේ? 5000යි. මෙතන අගේ අපිට එනවා කීයද? 5000. හරි 5000යි. හරි බලන්න chart එක ආපු විදිය. හරි ඔන්න ඒ වැඩේ හරියටනේ. හරි ඒ ටික හරි. ඒතර ඔන්න සාමාන්‍ය ස්ථාවර පිරිවැය, සාමාන්‍ය විචල්්‍ය පිරිවැය සහ සාමාන්‍ය මුළු පිරිවැය ඒ සෙට් එක අපි කතා කරගෙන ගියා. හරි. ඊට පස්සේ අපි යමු මේකේ මේ තව චුටි දෙයක් තියෙනවා අපිට මෙන්න මේ සාමාන්‍ය මුළු පිරිවැය මෙන්න මේ විදිහට ගන්නත් පුළුවන්. හරි සාමාන්‍ය මුළු පිරිවැය මෙන්න මේ විදිහට ගන්නත් පුළුවන්. දැන් මෙතනදී අපි ගත්තේ මේ සූත්‍රයෙන්නේ. හරි ක්‍රම දෙකකට යාව හදන්න පුළුවන්. එකක් තමයි ඔයා ඔය දැන් හදාගත්ත සාමාන්‍ය මුළු පිරිවැය. හරි ඔයා ගත්තා එක ක්‍රමයක් මෙන්න මෙයානේ. ඒ කියන්නේ කොහොමද ගත්තේවා? ATC සමානයි අර TC බෙදීම Q කියලා දාලා. ඒ කියන්නේ කීයද? ලක්ෂ 5 බෙදුවා 100න් ඔයාට උත්තරයක් ආව එතන කීයද? 5000 ආවා. ඒක ක්‍රමයක්. හරි අනිත් ක්‍රමය තමයි තව විදිහක් තියෙනවා. ඔයාට ATC හදාගන්න පුළුවන් AFC ට එකතු කරලා AVC ව. හරි AFC වලගේ අතනාව කීයද අපිට 2000ක් ආවේ. හරි ඒ වගේම AVC වලගේ ඇවිල්ලා තියෙනවා කීයක්ද? 3000ක්. එතකොට ATC වලගේ අපිට එනවා කීයද? 5000යි. ඔහොම හදාගන්න පුළුවන්. ඒතර මෙහෙම අර TC වලගේ බෙදලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අර සාමාන්‍ය ස්ථාවර පිරිවැය, සාමාන්‍ය විචල්්‍ය පිරිවැය දෙක එකතු කරලත් ඔයාලා ගන්න පුළුවන්.
ඒ දෙක එකතු කරලත් ගන්න පුළුවන්. ඒ ගැටලුවක් නෑ. ওই ක්‍රම දෙකෙන්ම හදන්න පුළුවන්. හරිද? කොහොම ඇදුවත් උත්තරේ එනවා. හරි. ඊට පස්සේ අපි යමු මේකේ මේ වක්‍ර කතාවට. වක්‍ර ටික නේ ටික අපිට වැදගත්, සෑහෙන වැදගත්. හරි. මෙන්න මේ විදිහට මොනවද අපිට තියෙන වක්‍ර එතකොට? සාමාන්‍ය ස්ථාවර පිරිවැය. හරි. සාමාන්‍ය ස්ථාවර පිරිවැය. ඊට පස්සේ සාමාන්‍ය විචල්්‍ය පිරිවැය. සාමාන්‍ය විචල්්‍ය පිරිවැය සහ සාමාන්‍ය මුළු පිරිවැය. හරි. සාමාන්‍ය ස්ථාවර පිරිවැය, සාමාන්‍ය විචල්්‍ය පිරිවැය සහ සාමාන්‍ය මුළු පිරිවැය වක්‍ර ටික අපි අඳින්න යන්නේ. ඒ කියන්නේ මෙතන AFC ව හරි ABC සහ ATC ඔන්න ඔය වක්‍ර ටික අපි අඳින්න යන්නේ. හරි. ඔය වක්‍ර ටික අපි අඳින්න යන්නේ. සාමාන්‍ය ස්ථාවර පිරිවැය, සාමාන්‍ය විචල්්‍ය පිරිවැය සහ සාමාන්‍ය මුළු පිරිවැය. ඔය වක්‍ර ටික අඳින්න යන්නේ. හරි. ඉස්සෙල්ලා අපි පොඩ්ඩක් අර වෙන වෙනම ඇඳගෙන ඉමු. එතකොට ඔයාලට මේක තේරුම් ගන්න ලේසි. වක්‍ර ටික වෙන වෙනම පොඩ්ඩක් ඇඳන් ඉමු. ඊට පස්සේ අපි ඒගොල්ලෝ ඔක්කොම එකට අඳිමු. හරි. පළවෙනි එක එනවා AFC මුල ලක්ෂ්‍ය Q. මෙතන අපිට ඉන්නවා ABC මුල ලක්ෂ්‍ය Q. ATC මුල ලක්ෂ්‍ය Q. Q කියන්නේ නිමයම. AFC වල වගේ මෙන්න මේ විදිහට යනවා. මෙන්න මේ විදිහට. දැන් හැඩය දැක්ක ගමන් මතක් වෙන්න ඕනේ. හරි. මොකද්ද මේ හැඩය? AFC අපි යාට හැඩේ නමක් කියන මොකක්ද? ඍජුකෝණාශ්‍රාකාර බහුවලයක්. හරි මේ හැඩේ නමක් කියන මොකක් කියලාද කියන්නේ? ඔයාලා මතක ඇති අර නම්මිතාවයට එහෙම ඉගෙන ගන්නවා. ඍජුකෝණාශ්‍රාකාර බහුවලයක හැඩයක්. ඍජුකෝණාශ්‍රාකාර බහුවලයක හැඩයක් ගන්නවා. හරි ඍජුකෝණාශ්‍රාකාර බහුවලයක හැඩයක් ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ ABC වක්‍රය මෙන්න මේ වගේ හැඩයක් යනවා. හරි ABC U වකුරක හැඩයක් යන්නේ සහ ATC ත් A හා සමානම හැඩයක් යනවා මෙන්න මේ විදිහට. ATC එහෙම නැත්නම් AC කියලා කියන්නත් පුළුවන්. හරිද? ATC එහෙම නැත්නම් AC average cost කියන්න පුළුවන්. ඒතර ඔය ඒ අර මෙතන තියෙන මේ ABC සහ ATC කියන හැඩ දෙකම පොඩ්ඩක් සමාන හැඩ වලින් යන්නේ. ඒ කියන්නේ වෙන වෙනම තිබ්බම මේ දෙකේ ලොකු වෙනසක් හොයන්න බෑ. හැබැයි ඔය වක්‍ර දෙක එකට ඇඳම එක ළඟ ඇඳම මේකේ වෙනසක් තියෙනවා. කියන්නේ එකම ප්‍රස්ථාර සටහන ඇඳම වෙනසක් තියෙනවා. අපි මේ වෙනස ගැන කතා කරමු. හරි. ඒතර පැහැදිලිද? ඔන්න ඔය හැඩ තුනෙන් තමයි ඔයාලට වක්‍ර තුන එන්නේ. ඔය හැඩ තුනෙන් තමයි වක්‍ර තුන එන්නේ. සහ අපිට අර එක තැනක මිස් වුණා මේ අර ආන්තික පිරිවැය වක්‍රේ. නේද? අපි ඒක වක්‍රේ ඇඳේ නෑ නේද? ආන්තික පිරිවැයගේ. ආන්තික පිරිවැය වක්‍රේ අපි ඇඳේ නෑනේ. මේ තියෙන්නේ. හරි. ඔන්න තියෙනවා. දැන් ඔයාලට පේනවාද මේ මෙතන මේ වක්‍ර ටික අර ස්ථාවර පිරිවැය මතකද අපි කතා කරේ? හරි. මෙතන මේ ස්ථාවර පිරිවැය වක්‍රය තියෙනවා. මුළු ස්ථාවර මුළු විචල්්‍ය මුළු පිරිවැය වක්‍රේ. හරි. ඊට පස්සේ මේ අපි ආන්තික පිරිවැය වක්‍රය ඇඳේ නෑනේ. ඔය ආන්තික පිරිවැය වක්‍රය එන්නේ හරි මෙන්න මේ විදිහට. ඕකේ එන්නේ MC ආන්තික පිරිවැය. මෙන්න මේ විදිය මේ හරියක හැඩයක් තමයි MC වක්‍රය ගන්න. හරිද? මම ওই වක්‍ර පහමයි වෙනම ඇදලා පෙන්නන්නම්. වක්‍රේ MC වල යන්නේ මේ හරියක හැඩයක් යන්නේ. හරිද? ඒතර බලන්න මෙතන වක්‍ර තියෙනවා අර TFC තියෙනවා, උඩම තියෙනවා TFC, TVC සහ TC. හරි ඊට පස්සේ MC යන්නේ ආවර පොඩ්ඩක් වෙනවනේ අපි යන්නේ. MC වල හැඩය යන්නේ හරියක හැඩයක්. හරි? MC වල ඒ හැඩේ තියෙන්නේ හරියක් වගේ හරියක ෂේප් එකක් තියෙන්නේ. හරි හරියක හැඩයක් තියෙන්නේ. ඒ වගේම මේ මෙතන දැන් අපි පිරිවැය වර්ග තුන කතා කරා. ඒ වගේ හැඩ කීයක් තියෙනවද? එතනත් හැඩ තුනක් තියෙනවා. ඒතර ඔක්කොම හැඩ වර්ග 6ක් තියෙනවා. අපි චුට්ටක් ගොනා වෙනම ඒ ටික අපිට ටට්ටක් ගාලා ඇඳගමු. හරි ටට්ටක් ගාලා මම ඔයාලට පොඩ්ඩක් මතක් කරන්නම් හැඩ ටික ගත්තොත්. හරි.
ආන්තික පිරිවැය මෙතෙන් දාමු. හරි. ඊට පස්සේ 4යි 5යි 6යි. පළවෙනි එක්කෙනා වරමතේ TFC මෙන්න මේ විදිහට ගියා. හරි TFC ඊට පස්සේ TVC මෙන්න මේ විදිහට ගියා. TC මෙන්න මේ විදිහට ගියා. සහ MC වක්‍රය මෙන්න මේ විදිහට හරියක් විදිහට ගියා. හරිද? ඔන්න ඒ විදිහට වක්‍රයෙන් ගියා. MC වක්‍රය. ඊට පස්සේ දැන් කතා කරා අපි AFC මෙන්න මේ විදිහට ගියා. ඍජුකෝණාශ්‍රාකාර බහුවඩය හැඩයක්. ඊට පස්සේ AVC U අකුරක හැඩයක් සහ ATC U අකුරක හැඩයක්. ඔන්න ඔය ටික තමයි සාරාංශය. හරිද? වක්‍ර 6 එන්නේ ඔන්න ඔය විදිහට. හරි. එතකොට මෙන්න මෙයා ස්ථාවරය කරලා මේ දෙන්න තමයි චුට්ටක් එක වගේ තියෙන්නේ. මේ දෙන්නගේ පොඩි සමානකමක් තියෙනවා. පොඩි සමානකමක් තියෙනවා. නමුත් මෙතන අර මෙතනින් පටන් ගන්න. ඒ නිසා ඒක වෙනස තියෙනවා. අරයා හරියක් වගේ. හරි. ඔය ටික තමයි කතා කරේ. මම චුට්ටක් වුණ මතක් කරා වැඩිපුරත් එක්ක. හරි. දැන් අපි යමු අර අපි හිටපු දැනට. හරි. මේ තියන්නේ. ඔන්න මේ වක්‍ර තුනේ කතාව මෙහෙම එන්නේ. හරි මේ වක්‍ර තුන මෙහෙම එන්නේ. හරි එතකොට මේක අපි කියනවා මේ වක්‍ර දෙකම U අකුරක හැඩයක් ගන්නවා කියලා තමයි කියන්නේ. හරිද? U අකුරක හැඩය ගනි. U අකුරක හැඩය ගනි. U අකුරක හැඩය ගනි. U අකුරක හැඩය ගන්න. U අකුරක හැඩය ගන්න. හරිනේ වැඩේ? U අකුරක හැඩය ගන්න. හරි. දැන් අපි අඳිමු වක්‍ර සෙට් එකම එකක. මේ සෙට් එකම එකක අඳිමු අපි. දැන් තමයි වැදගත්ම කෑල්ල. හරි. සම්බන්ධතා ටිකක් අපිට හම්බ වෙනවා. හරි අපි අඳින්න යන්නේ කවුද දැන් AFC වදිනවා AVC අඳිනවා ATC අඳිනවා සහ මේකේ අපි MC වත් අඳිනවා. හරි ඊට පස්සේ මෙන්න මෙයා අපි දාමු මෙතනින් Q කියලා දාමු. හරි. පළවෙනි වක්‍රේ අපි අඳිනවා මෙන්න බලන්න. කවුද? AFC. ඔන්න පළවෙනි වක්‍රේ AFC. කර්ව් එක මදි වගේ අපි තව පොඩ්ඩක් ගමු කර්ව් එක. හරි. AFC. AFC. ඔන්න AFC හරි. හරි ඍජුකෝණාශ්‍රාකාර බහුවලයක හැඩය. ඊට පස්සේ අපි ඊළඟ වක්‍රය අඳිනවා මේ හරියෙන් ගමු අපි. ඔන්න ඉන්නවා AVC. ඊට පස්සේ අපි මෙතනින් ගමු ATC. ATC. හරිද? වක්‍ර දෙක පේනයි කියලා මම හිතනවා. මම නම් හතර අඳින්නම් තව පොඩ්ඩක්. මෙන්න මෙයා. ඒත් පේන්නේ නැහනේ. හරි. මෙන්න මෙතනින් යන්නේ මේ ඉන්නේ මෙයා. හරි. මෙයා උඩින් ඉන්නවා මෙන්න මේ. මං කිව්වේ ඒ වක්‍ර දෙක අර එක ළඟ තියෙද්දි ඒ කියන්නේ වෙන වෙනම ප්‍රස්ථාර දෙක තියෙද්දි වෙනස පේන්නේ නැහැ. හැබැයි ඔයාලට පේනවද දැන් මේකෙදි ABC වක්‍රයට ඉහළින් තමයි MC ඉන්නේ. හරි. මේ ATC ABC එකට ඉහළින් තමයි ATC එක ඉන්නේ. ඊට පස්සේ ඊළඟ ගෑල්ල තමයි මෙන්න මෙයා MC බලන්න. MC ආන්තික පිරිවැය. ඔන්න වැඩේ. තා චුට්ටක් එයා මෙහින් යන්න ඕනේ. දැන් හරි MC. ඔන්න MC ගිය. හරි. දැන් වක්‍ර ටික MC කවුද ආන්තික පිරිවැය නේද? MC ආන්තික පිරිවැය. ආන්තික පිරිවැය. හරි ඊට පස්සේ ATC සාමාන්‍ය මුළු පිරිවැය. සාමාන්‍ය මුළු පිරිවැය. මේ සාමාන්‍ය විචල්්‍ය පිරිවැය. මේ තියෙන්නේ සාමාන්‍ය ස්ථාවර පිරිවැය. හරි සාමාන්‍ය ස්ථාවර පිරිවැය. හරි සාමාන්‍ය ස්ථාවර පිරිවැය. ඔමනේ තියෙන්නේ. හරි. දැන් බලමු මේකේ කතා ටික. හරි.
වැදගත් කරුණු ටික බලන්න. වැදගත් කරුණු ටික හරි. පළවෙනි වැදගත් කරුණ තමයි මේකේ. පළවෙනි වැදගත් කරුණ තමයි හරි. පළවෙනි වැදගත් කරුණ තමයි මේකේ තියෙන. බලන්න මේ මේ මෙන්න මේ වක්‍ර දෙක. මෙයා කවුද? ATC සහ AVC. හොයන්න පුළුවන් නේද එතන? මම රවුම් කරලා තියෙනවනේ. ATC සහ මේ කහපාට වක්‍ර දෙක. හරි. කහපාට වක්‍ර දෙක. ATC සහ AVC වක්‍ර දෙක U අකුරක හැඩයට යන්නේ. හරි. මේ පහළට ඇවිල්ලා අය වැඩි වෙලා. පහළට ඇවිල්ලා වැඩි වෙලා මේ උඩ ඉඳලා පහළට එනවා. අය අගේ වැඩි වෙනවා. හරි. ඒතර අපි ලියනවා මෙන්න මේ විදිහට ATC හා AVC. හරි. වක්‍ර ATC සහ AVC වක්‍ර U අකුරක හැඩය ගනි. U අකුරක හැඩය ගනි. U අකුරක හැඩය ගනි. U අකුරක හැඩය ගනි. හරිද? ඔන්න පළවෙනි එක හරි. ඊට පස්සේ ඊළඟට තියෙනවා දැන් ඔය වක්‍ර දෙක අතර වෙනස. මේ බලන්නකෝ. ATC හා AVC වක්‍ර අතර වෙනස මගින් AFC බලන්න ඉන්න අපි කතා කරමු හරියද? AFC නිරූපණය කරයි. ඒ කියන්නේ මොකක්ද? දැන් ඔයා දන්නවා කතාවක් මෙන්න මෙහෙමනේ. හරි. දැන් අපිට පුළුවන් හදාගන්න මෙහෙම ATC සමානයි AFC ධන AVC. එතන මෙතන ඉන්නේ ATC ඉන්නවා. හරි. ඊට පස්සේ AVC ඉන්නවා. ඒ දෙන්න අතර පරතරය කවුද තියෙන්නේ? ඒ දෙන්න අතර පරතරය AFC. හරි. ඒ දෙන්න අතර පරතරය AFC. හරි. ඒ දෙන්න අතර පරතරය AFC තියෙන්නේ. AFC තියෙන්නේ. පරතරය AFC. හරිද? එතකොට මෙන්න මේ ATC සහ AVC අතර පරතරය මගින් හරි ATC සහ AVC අතර පරතරය මගින් කවුද නිරූපණය කරන්නේ? AFC. ඒ කියන්නේ මෙන්න මේ පරතරය මේ තියෙන්නේ. මම ඔන්න පාඩ කරනවා. හරි. මම පාඩ කරනවා මෙන්න මේ පරතරය මගින් කවුද නිරූපණය කරන්නේ? AFC නිරූපණය කරනවා. මේ පරතරය මගින් AFC. ඒ වගේම ඒ පරතරය ක්‍රමයෙන් මොකද වෙන්නේ? හරිද? එම පරතරය ක්‍රමයෙන් අඩු වේ. එම පරතරය ක්‍රමයෙන් අඩු වෙනවා. මේ පරතරය බලන්න මේ හරියදී වැඩි වෙලා තියෙනවා. මේ පරතරය ක්‍රමයෙන් මොකද වෙලා තියෙන්නේ? අඩු වෙලා තියෙනවා. මේ පරතරය ක්‍රමයෙන් මොකද වෙන්නේ? අඩු වෙලා තියෙනවා. පරතරය මේ විදියට ක්‍රමයෙන් මොකද වෙන්නේ? අඩු වෙලා තියෙනවා. හරිද? ඒකට හේතුව තමයි දැන් AFC නේ තියෙන්නේ. AFC වලගේ එන්නෙන් අඩු වෙනවනේ. AFC වලගේ එන්නෙන් අඩු වෙද්දී මේ දෙන්න අතර පරතරයත් ක්‍රමයෙන් මොනවද? අඩු වෙනවා. හරිද? පරතරයත් අඩු වෙනවා. ඊට පස්සේ ඊළඟ එක්කෙනා MC වක්‍රය මේ බලන්නකෝ MC වක්‍රය මෙහෙම ඉහළට යන්නේ මෙන්න මේ දෙන්නගේ අවම ලක්ෂ හරහා. කවුද අවම ලක්ෂ? කාගේ අවම ලක්ෂද? MC වක්‍රය ATC හා AVC වක්‍රවල අවම ලක්ෂ හරහා ඉහළයි. අවම ලක්ෂ හරහා ඉහළයි. හරි බලන්න මේ අවම ලක්ෂ හරහා හරිද? ATC වල අවම ලක්ෂය සහ AVC වල අවම ලක්ෂය හරහා තමයි MC ඉහළ යන්නේ. දැක්කද? අවම ලක්ෂ හරහා MC ඉහළ යනවා. ඒ වගේම අන්තිම පොයින්ට් එක AFC හැඩය ඍජුකෝණාශ්‍රාකාර බහුවලයක හැඩය ගනි. හරි ඍජුකෝණාශ්‍රාකාර බහුවලයක හැඩය ගනි. හරිනේ කතාව. එතන ATC සහ AVC U අකුරක හැඩය ගන්නවා. ඒ වගේම ඒ දෙන්නගේ පරතරය මගින් කවද AFC ව පෙන්නනවා. ඒ දෙන්නගේ පරතරය මගින් AFC ව පෙන්නනවා. AFC වලගේ ක්‍රමයෙන් අඩු වෙන නිසා පරතරයත් ක්‍රමයෙන් අඩු වෙලා තියෙනවා. මේ AFC වක්‍රේ ගෑවෙන්නේ නැහැ කොයි වෙලාවකවත් මෙතන. ගෑවෙන්නේ නැහැ. ඒ වගේම මෙතනදී ATC සහ AVC වක්‍රවල අවම ලක්ෂය හරහා මේ අවම අඩුම ලක්ෂ හරහා තමයි MC ඉහළට යන්නේ. අඩුම ලක්ෂ හරහා MC යනවා. ඒ වගේම
සාමාන්‍ය ස්ථාවර පිරිවැය වක්‍රයේ මොන හැඩයක්ද ගන්නේ? ඍජුකෝණාශ්‍රාකාර බහුවලයක හැඩයක් ගන්නවා. හරි. එතකොට ඔන්න අපි අද දවසේ කතා කරා කෙටි කාලීන පිරිවැය වෙනකන් කෙටි කාලීන ඵලදාව සහ කෙටි කාලීන පිරිවැය දක්වා ඉවර කරා. අපිට ඊළඟට කතා කරන්න තියෙන්නේ දිගු කාලීන ඵලදාව සහ දිගු කාලීන පිරිවැය ටික. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හැමෝටම ජය වේවා.